ඊළඟ පළවෙනි මාතෘකාව cost of fortune. සෙල්ස් ප්‍රොග්‍රෑම් ඉංග්‍රීසි වලින් පටන් ගන්න. ඊට පස්සේ අපි ග්‍රැමර් කොටස් වලට එනවා. cost of fortune. හරි. මොකද්ද cost of fortune කියන්නේ? cost of fortune කියන්නේ කිසියම් දෙයක් ඉතා මිලාදික වෙනවා. Very expensive. If something is very expensive, we can use the phrase cost of fortune. කිසියම් දෙයක් ගොඩක් මිලාදික නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් cost of fortune කියන phrase එක වචන කාණ්ඩය. හරි. ලියාගන්න සිංහල තේරුම ඉතා මිලාදික වෙනවා. සිංහල තේරුම ලියාගන්න ඉතා මිලාදික වෙනවා. හරි. ඉංග්‍රීසි වලින් කියනවා to be very expensive. ඉතා මිලාදික වෙනවා. හරි. කොහොමද අපි කියන්නේ? සුඛෝභෝගී මොටර රථයක් ගොඩක් මිලාදික වේවි. මේක ක්‍රියාපදයක් ඇත්තේ. cost of fortune කියන ක්‍රියාපදයක්. ගොඩක් මිලාදික වෙනවා කියන ක්‍රියාපදයක්නේ. වර්ගයක් කියලා දාගෙන වරහන් ඇත්තේ. කොහොමද කියන්නේ සුඛෝභෝගී මොටර රථයක් ගොඩක් මිලාදික වේවි. සුඛෝභෝගී මොටර රථයක් a luxurious car. පළවෙනි උදාහරණය a luxurious car. සුඛෝභෝගී මොටර රථයක්. ගොඩක් මිලාදික නම් කියන්නේ cost of fortune. ගොඩක් මිලාදික වේවි. ඒතර simple future will දාලා කියන්න. will cost a fortune. යාගන්න a luxurious car will cost a fortune. සුඛෝභෝගී මොටර රථයක් ගොඩක් මිලාදික වේවි. සිංහල තේරුමත් ලියාගන්න. සුඛෝභෝගී මොටර රථයක් ගොඩක් මිලාදික වේවි. A luxurious car will cost a fortune. කොහොමද කියන්නේ මට ඕන වුණා හොඳ පරිගණකයක් මිලදී ගන්න. නමුත් ඒක ගොඩක් මිලාදික වුණා. try කරන්න බලන්න කාට හරි. නිසා ගුණන් try කරන්න. මට ඕන වුණා හොඳ පරිගණකයක් මිලදී ගන්න. ඒ වාක්‍ය try කරන්න බලන්න. බලන්න. මට ඕන වුණා කියන්නේ කොහොමද? I want. I wanted. හරි ඊඩි දාන්නේ. හරි මිලදී ගන්න. මට ඕන වුණා හොඳ පරිගණකයක් මිලදී ගන්න. පුළන්න ගල්පන්න. ඉවද පුළන්න. පුළ කතා කරන්න. කැමති එක try කරන්න අයිද? පුළන්න. I wanted buy a laptop. හරි. බලමු. හොඳයි try එක හොඳයි. මට ඕන නම් I want. මට ඕන වුණා නම් I wanted. past tense. මිලදී ගන්නට to buy. I wanted to buy. buy කියන්නේ මිලදී ගන්නවා. to buy කියන්නේ මිලදී ගැනීමට. to කියන්ට යන්නේ. මට ඕන වුණා මිලදී ගන්නට. a good computer. හොඳ පරිගණකයක්. a good computer. හරි. මට ඕන වුණා මිලදී ගන්න හොඳ පරිගණකයක්. දැන් මේක අතීත කාලේ අතීත කාලේ වුණාට to buy මිලදී ගන්නට to එකට පස්සේ කවදාකවත් මේ buy කියන present tense එකේ verb එක කවදාකවත් past tense කරන්නේ නැහැ. හොඳට මතක තියාගන්න to එකට පස්සේ දාන්න පුළුවන් present tense එකේ verb එකක් විතරයි. මේකට අපි කියනවා infinitive කියලා බිහිවූ අවස්ථාව. ඕනම ක්‍රියාපදයක බිහිවූ අවස්ථාවට infinitive කියලා කියනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්න present tense එකේ verb එක. හරි. මට ඕන නම් හොඳ පරිගණකයක් මිලදී ගන්නට. නමුත් ඒක ගොඩක් මිලාදික වුණා. නමුත් නම් but. හරි. දැන් මිලාදික වෙනවා නම් cost of fortune. මිලාදික වේවි නම් will cost of fortune. මිලාදික වුණා නම් අතීත කාලේ costම තමයි ed දාන්නේ නැහැ. ඒතර cost එකේ present past participle තුනම costම තමයි. but ඒක ගොඩක් මිලාදික වුණා. it cost a fortune. මට ඕන නම් හොඳ පරිගණකයක් මිලදී ගන්න. නමුත් ඒක ගොඩක් මිලාදික වුණා. අද ගොඩක්ම වැදගත් ග්‍රැමර් පාඩමක් කරනවා. මේක හොඳට අහගන්න. හොඳට පාඩම් කරගන්න. හරි. හිතන්න ඔයගලගේ කාර් එකක් හරි අඳුරන කෙනෙක්ගේ කාර් එකක් හරි ඇක්සිඩන්ට් වෙනවා.
ඇක්සිඩන්ට් වෙලා ලොකු ඩැමේජ් එකක් වෙනවා. ඒතර අපි කියනවා මේ හානිය ඒ කියන්නේ හානි වෙච්ච කායක රිපෙයාර් කරන්න. හානි වෙච්ච කායක අලුත් වැඩියා කරගන්න. ඕකට මේ දා ගන්නවා. මිලක් මේ වෙයි. ලොකු වියදමක් යාවි. කොහොමද කියන්නේ? It will cost a fortune to repair the damage. It will cost a fortune කියන්නේ ගොඩක් මිලාදික වේවි. ගොඩක් එක්ස්පෙන්සිව් වේවි. මේ වාක්‍යයේ සබ්ජෙක්ට් එක නැති තමයි big damage. It will cost a fortune. It will cost a fortune කියන්නේ මේ ඊට එක තේරුමක් නැහැ. ගොඩක් මිලාදික වේවි. It will cost a fortune. ගොඩක් මිලාදික වේවි. මොකද? To repair අලුත් වැඩියා කරන්නට. To repair the damage. ආයේ damage එක repair කරන්න. පිරිවැය වියදමක් යාවි. ඒක ගොඩක් damage එක repair කරන්නේ ගොඩක් මිලාදික වේවි. හැබැයි මට ඕනලාට මට හරි. කොහොමද කියන්නේ? hotel bill ගොඩක් මිලාදික වෙනවා. hotel bill ගොඩක් මිලාදික වෙනවා. ලේසි වාක්‍යයක් try කරන්න බලන්න කවුරුහරි. ඉබ්බද පුළුවන්ද? hotel bill ගොඩක් මිලාදික වෙනවා. ලේසි. පුළුවන්ද? අර ලැප් එක නම් හොදගන්නේ ලැප් එකේ සිල්ලු දාගෙන ඉයර්ෆෝන් දාගෙන. කොහොමද පුළුවන්ද? සමහර කියලා නැත්නම් මට කියනවද? මම කියන්නේ මේ ගණන් පිළිවෙලෙන් මොකද ඉයර්ෆෝන් දාන්න. නේද? මම බලාපොරොත්තු වෙන්නේ සැප විතරයි. ඉතින් පාඩමේ ඉන්න හරි. කොහොමද කියන්නේ hotel bill ගොඩක් මිලාදික වෙනවා. The hotel bills cost a fortune. hotel bills. hotel නෙමෙයි hotel කියලා කියන්නේ. The hotel bills cost a fortune. hotel bill ගොඩක් මිලාදික වෙනවා. අගලියගන්න අලුතින් ලොගිච් එකක් ගන්න ලියාගන්න. cost of fortune කියන්නේ ගොඩක් මිලාදික වෙනවා. කිසියම් දෙයක්. හරි. මට ඔයාලා උදාහරණ දෙන්න පුළුවන්ද? දැන් ස්පෝකන් ඉංග්‍රීසි වලදී කතා කරන්න ඕන. ඉබෝද පුළුවන්ද? මිසල් සෙනෙත්‍ය පුළුවන්ද? cost of fortune දාලා උදාහරණයක් කියන්න. කිසියම් දෙයක් ගොඩක් මිලාදික වෙනවා. මොනවද ගොඩක් මිලාදික දේවල්? හිතන්න දැන් තව උදාහරණයක් දෙන්නම්. අපි ගියක් බලන්න යනවා. අපිට ගියක් මිලදී ගන්න ඕන. අපි ගියක් බලන්න යනවා. හොඳ සුඛෝභෝගී නිවසක් තියෙනවා. අපි කියනවා මේකේ මිලදී ගත්තොත් ඒක ගොඩක් මිලාදික වෙයි. කොහොමද කියන්නේ? If we buy this house ඒ කියන්නේ අපි මේකේ මිලදී ගත්තොත් ඒක ගොඩක් මිලාදික වෙයි. It will cost a fortune. ඔන්න මාරු කරලා ලියන්න පුළුවන්. If we buy this house මේ කියලා දෙන if වාක්‍යය. මතකද? We buy කියන්නේ අපි මිලදී ගන්නවා. This house මේ නිවස. So if we buy this house අපි මේ නිවස මිලදී ගත්තොත් we buy this house කියන්නේ අපි මිලදී ගන්නවා මේ නිවස. If we buy this house කියන්නේ අපි මේ නිවස මිලදී ගත්තොත් කමා it will cost a fortune. ඒක ගොඩක් මිලාදික වෙයි. උදාහරණ දෙන්න පුළුවන්ද? අපහාම කෙනෙක් හරි උදාහරණ දෙන්න. ඉතින් පුළුවන්ද? අපල කතා කරලා තමයි පුළුවන් වෙන්නේ. ඉංග්‍රීසි කතා කරන්න.
නැද්ද උදාහරණ? පුරුදු රගල් ලියා ගන්න. right in a flash. දැන් දන්නවනේ in a flash in a jiffy කියන්නේ මොකද්ද? ටක් ගාලා. ක්ෂණිකව. ටක් ගාලා ලියා ගන්න. හරි මම යට තව උදාහරණ දෙන්නම්. දැන් හිතන්න අතීතයේ මොන හරි දෙයක් මිලදී ගන්න ගියා. හිතන්න හොඳ පත්‍රම් මාලයක් කියලා. ඒක ගොඩක් මිලාදික වෙන්න තිබ්බ අපි ඒක මිලදී ගත්තා නම් හැබැයි අපි ඒක මිලදී ගත්තේ නැහැ. ඒ වගේ අවස්ථාවක අපි කියන්නේ දැන් මිලාදික වෙනවා නම් it costs a fortune. මිලාදික වේවි නම් it will cost a fortune. මිලාදික වෙන්න තිබ්බා. අපිට would දාලා කියන්න පුළුවන්. සිංහල දේවල් ලියා ගන්න it would have cost a fortune කියන්නේ ඒක ගොඩක් මිලාදික වෙන්න තිබ්බා. It would have cost a fortune. ඒක කිසියම් දෙයක් ගොඩක් මිලාදික වෙන්න තිබ්බා. would එකේ තිබ්බා කියන අදහස එනවා. would have එහෙම වෙන්න තිබ්බා. ඒ සිංහල දේවල් ලියා ගන්න. ඒක ගොඩක් මිලාදික වෙන්න තිබ්බා. හරි. හරි. ඊට පස්සේ අපි එනවා ඊළඟ අපේ ෆේස් එකට. උගල උදාහරණ දෙන්නේ නැහැ. දැන් ඊළඟ ෆේස් එක buy a whisker. Buy a whisker. Buy a whisker. තේරුම තමයි නූලෙන්. නූලෙන්. අපි නූලෙන් දින්නා කියලා කියන මැච් එකක්. නූලෙන් පෙරදුනා කියන මැච් එක. නූලෙන් බේරුණා කියලා කියනවා. හරි. ඒක තමයි buy a whisker කියන්නේ. හරි. නූලෙන් තේරුණා කියලා කියන කිසියම් අවසාන හතරකට ඒ වගේ. හරි. එයාට දෙලියා ගන්න win by a whisker. win by a whisker. win by a whisker කියන්නේ නූලෙන් දිනනවා. ඊට පස්සේ lose by a whisker. නූලෙන් පරදිනවා. හරි. ඊට පස්සේ qualify by a whisker. නූලෙන් කිසියම් දෙයකට සුදුසුකම් ලබනවා. qualify. qualify කියන්නේ සුදුසුකම් ලබනවා. qualifications කියන්නේ සුදුසුකම්. ඒකෙන් තමයි හැදුනේ. හරි. ඊට පස්සේ ලියන්න escape by a whisker. escape කියන්නේ බේරෙනවා කිසියම් දෙයකින් අනතුරකින් වගේ ක්‍රියා අනතුරකින් වගේ යම් දෙයකින් බේරෙනවා. escape by a whisker කියන්නේ නූලෙන් බේරෙනවා. හරි. සාමාන්‍ය whisker කියන්නේ පූසාගේ රැවුලට. එතන whisker කියන්නේ පූසාගේ රැවුල නෙමෙයි. by a whisker කියන්නේ නූලෙන්. යාන්තම් ඒ දේ කරගත්තා. ඒක ඇත්ත. ඒක ලියන්න. සලකන කරන දේ ලියා ගන්න. escape කියන්නේ බේරෙනවා, ගැලවෙනවා. හරි. කොහොමද කියන්නේ ඔවුන් තරගයේ නූලෙන් දින්නා. ඔවුන් දිනුව තරගයේ නූලෙන්. ඔවුන් දිනනවා නම් they win. ඔවුන් දිනුවා නම් they won. ඔවුන් දිනුවා තරගයේ. they won the match. they won the match කියලා ඔවුන් දිනුවා තරගයේ කොහොමද දිනුවේ? by a whisker. by a whisker කියන එක අපි අන්තිමට දානවා. එයා ගන්න they won the match. they won the match by a whisker. they won the match by a whisker. ඒ කියන්නේ ඔවුන් නූලෙන් තරගයේ දින්නා. ඉතින් චේස් කරලා දිනන්න තියෙන්නේ අන්තිම බෝල්ට 6ක් ගහනවා. අන්තිම බෝල්ට 6ක් ගහලා මැච් එක දින්නවා. නූලෙන් දින්නවා. හරි. කොහොමද කියන්නේ අපි මැච් එක නූලෙන් පෙරදුනා.
ඒකට අපි තව ටිකක් එකතු වෙලා ලියමු. අවසානයේට අපි නූලෙන් පෙරදුනා. අවසානයේ කියන්නේ at the end. We lost by a whisker. අවසානයේට අපි නූලෙන් පෙරදුනා. And I feel මට දැනෙනවා terribly disappointed. ගොඩාක් බලාපොරොත්තු කඩ වූ ස්වභාවය. හරි. second example එක at the end. at the end කියන්නේ අවසානයේට. ඔන්න මේකට සමාන පදයක් කියන්නේ eventually. eventually කියන්නේ අවසානයේට. at the end කියන එකම තමයි. සමාන පදයක් හරි. at the end eventually කියන්නේ අවසානයේට. දෙකෙන් එකක් ලියන්න. දෙකම එකනේ. වෙනම ලියන පැත්තකින් තියාගන්න තේරුම. at the end අවසානයේට we lost the match. අපි පෙරදුනා. අපිට අහිමි වුණා. we lost the match. සර් ක්ලියර් එකේ පේන්නේ. මොකද? සර් හරියට පේන්නේ නැහැ. ස්ක්‍රීන් එක. අනිත් පැත්තට කොහොමද ඉස්සල් පේනවද කෝඩ් එකේ? කොහොමද ඉස්සල්? නෑ පේන්නේ නැහැ? නෑ සර් පේන්නේ කොහොමද? පැහැදිලි නෑ උඩින් වැඩනා සර් British English network bandwidth is low කියලා. නෑ සිග්නල් එක්සලන්ට් තියෙනවා. සිග්නල් එක්සලන්ට්. මට පේනවා සර් පේනවා. පේන්නේ කොහොමද පේනවද? පේනවා සර් පුබුදු පේනවද? පුබුදු ඔව් සර් එහෙනම් ඒකද වාගේ ප්‍රශ්න තියෙන්නේ. ඔයාලා සිග්නල් එක ගන්න ප්‍රශ්න තියෙන්නේ. බලන්න ඔයාලා සිග්නල් කොහොමද ගියේ? දැන් කොහොමද නැත කරන්නේ? කොහොමද? සර් සමහරවිට පේන්නේ නැහැ. අනිත් ඒවා වල නැහැ ඒක. පවුනේ ලයිට් අඩු කරන්න පුළුවන්. ලයිට් අඩු කළොත් හැබැයි මීට වඩා එනකොට බලන්න. දැන් මොකද? වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවද අඩු වෙනවද? කො? ඉවෝද වැඩි වෙනවද අඩු වෙනවද? තාමත් ඒ වගේ සර්. දැන් වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වුණා. ඒ කියන්නේ පේන ගතිය වැඩි. පේන ගතිය හොඳයි දැන්. නෑ පේන ගතිය අඩුයි. දැන් සර් ටිකක් තියෙනවා. කියවන්න පුළුවන්. අර මම කියන්නේ ලයිට් එක දාලා රැස්නේ නා. හරි. හරි ලියන්න. එතකොට at the end කියන්නේ අවසානයේට we lost the match by a whisker. අපි වැරදුන තරගය by a whisker. by a whisker. අපි නූලෙන් තරගය වැරදුනා. at the end we lost the match by a whisker. අපි ඒකට සම්බන්ධ කරන්න පුළුවන් and I feel මට දැනෙනවා. and I feel terribly කියන්නේ ගොඩක් disappointed කියන්නේ බලාපොරොත්තු කඩ වූ ස්වභාවය. අලුත් වචන තේරුම් ලියා ගන්න. disappointed නිතර පාවිච්චි කරන වචනයක්. බලාපොරොත්තු කඩ වූ ස්වභාවය. terribly කියන්නේ ගොඩක්. I feel මට දැනෙනවා. අවසානයේට අපි මැච් එක තරදුනා නූලෙන්. නූලෙන් තමයි තරදුනේ.
දිනන් තමයි හිටියේ ඊටමත් කියුණු ලෙස කියුණු තරගයක් දීලා පෙරදුනා. And I feel මට දැනෙනවා terribly disappointed. ගොඩාක් බලාපොරොත්තු කඩ වූ ස්වභාවය. disappointed කියන්නේ බලාපොරොත්තු කඩ වූ ස්වභාවය. දැන් නම් සර් පැහැදිලි. හරි. ඒ ලයිට් කියන්නේ ලයිට් වැඩි කරොත් ලයිට් හොදට සර් දැන් එකපාරට full screen ආවා. full screen ආවා. එහෙනම් හොඳයි. ඔව්. හරි. ඊට පස්සේ ලියන්න. ඔහු බේරුණා නූලෙන්. ඔහු බේරුණා නූලෙන්. ඔහු නූලෙන් බේරුණා. රියල්තරකින් වද? ලියන්න. He escaped. Escape කියන්නේ බේරනවා. Escaped. Past tense බේරුණා. He escaped by a whisker. ඔහු නූලෙන් බේරුණා. He escaped by a whisker. He escaped by a whisker. ඔහු නූලෙන් බේරුණා. හරි. ඔවුන් අවසාන මහා තරගයේට සුදුසුකම් ලැබුවා නූලෙන්. නූලෙන් තමයි සුදුසුකම් ලැබුවේ. They qualified for the final match by a whisker. Yeah. They qualified. මේ qualify කියන සුදුසුකම් ලබනගේ අතීත කාලේ ed දාන්න තියෙන නිසා y කපලා ed දාන්නේ හේතුව y එකට කලින් තියෙන consonant එකක්. They qualified. ඔවුන් සුදුසුකම් ලැබුවා for the final match. අවසාන තරගය සඳහා. by a whisker. නූලෙන් තමයි සුදුසුකම් ලැබුවේ. They qualified for the final match by a whisker. හරි. හරි. හිතන්න මේ ස්පෝර්ට්ස් මීට් එකේ වගේ මීටර් 100 වගේ රේස් එකක් තිබ්බා. ඇය දින්න රේස් එක by a whisker. කොහොමද කියන්නේ රේස් එක කරට කර තිබ්බයි කියලා. ඒකට අලුත් වචනයක් ඉගෙන ගන්න neck and neck. බෙල්ලට බෙල්ල. neck and neck කියන්නේ බෙල්ලට බෙල්ල නෙවෙයි කරට කර. හරි. The race was neck and neck till the very end. කියන්න. Number 5. The race. තරගය. race එක. was කියන්නේ වුණා. neck and neck. neck and neck කියන්නේ කරට කර වුණා. කවුරු දිනයි දන්නේ? පළවෙනිය දෙවෙනිය තුන්වෙනිය ඔක්කොම එක ළඟ වගේ තමයි ඉන්නේ. The race was neck and neck. තරගය කරට කර තිබ්බා. till the very end. till කියන්නේ තුරු තෙක්. neck and neck කරට කර. තේරුම් ලියා ගන්න. till the very end. අවසාන මොහොත. end කියන්නේ අවසානනේ very end කියන්නේ අවසාන තත්පරය වෙනකම්. The race was neck and neck till the very end. අපෝ ගැඹුර at the end අවසානයේට she won it. ඒක දින්නා by a whisker. නූලෙන් තමයි දින්නේ. එකල whisker වාචි දෙන්නේ. හරි. හොඳ ඉංග්‍රීසි කතා කරන අය ඉංග්‍රීසි කට්ටිය විතර පාවිච්චි එකක් තමයි by a whisker කියන්නේ. ඔයගොල්ලෝ ඉංග්‍රීසි නිවුස් පේපර්ස් බලනවා නම් මේ වචන තියෙනවා. හරි. ඊට පස්සේ එන්න ඔයගොල්ලෝ ග්‍රැමර් පොත ගන්න. take your grammar book. ගොඩක් අද පාඩමක් කියලා දෙනවා. දැන් මේ 9 වසර පාඩමක් මේක.
අනිවාර්යයෙන් ඉතා වැඩගත් ග්‍රැමර් පාඩම ඔයාලට වඩා බලපාන පාඩම. ඔයාලා රචනා ලියද්දී රයිටින් ප්‍රශ්නවලදී ගොඩක් වැදගත් වෙනවා මේ පාඩම. හරි. ඉක්මනට ග්‍රැමර් ගන්න. ඊළඟ මාතෘකාව relative pronouns. Relative pronouns. pronouns කියන්නේ සර්වනාම. relative pronouns කියන්නේ සම්බන්ධයක් ඇති කරන connection එකක් පෙන්වන සර්වනාම. කිසියම් නාම පදයකට connection එකක් පෙන්වන සර්වනාම. හරි. ඒකේ අදහස ගැන ඉතින් හිතන්න එපා. ඔයගොල්ලෝ උදාහරණ කරද්දී මේක පැහැදිලි වෙයි. හරි. කොහොමද කියන්නේ මට කාටද කියන්න පුළුවන්ද දැන් පොත කියලා කියන ඔයගොල්ලෝ දන්නවනේ පොත කියන්නේ the book. කියන්න පුළුවන්ද මම ඊයේ මිලදී ගත්ත පොත කියලා. කාටද කියන්න පුළුවන්? try එකක් දෙන්න පුළුවන්. පොත නම් the book. මම ඊයේ මිලදී ගත්ත පොත. පුළුවන්ද කියන්න? නිසල් පුළුවන්ද? පුළුවන්ද? මම ඊයේ මිලදී ගත්ත පොත. හරි. ඒක තමයි කියලා දෙන්න හදන්නේ. හැබැයි ඔයගොල්ලෝ මීට කලින් මේවා පාවිච්චි කරලා තියෙනවා. හැබැයි මොනවද කියලා ග්‍රැමර් කොටස දන්නේ නැතුව තමයි පාවිච්චි කරලා තියෙන්නේ. the book කියන්නේ පොත. ඇයි the දාන්නේ? පොතක් නෙමෙයි පොත නිශ්චිතයි. ගණන් කරන්න පුළුවන් countable නාම පදයක් තමයි book කියන්නේ. countable noun එක ඊට කලින් අනිවාර්යයෙන් countable නම් and the වගේ articles දාන්න ඕන. එතන නිශ්චිත නිසා අපි the book කියලා දානවා. පොතක් නම් a book, පොත නම් නිශ්චිත නම් the book. හරි. පොත the book මොන පොතද? මම ඊයේ මිලදී ගත්ත පොත. මම ඊයේ මිලදී ගත්තා කියන්නේ I bought by එකේ past tense bought I bought yesterday. මම මිලදී ගත්තා ඊයේ. I bought yesterday. හරි. දැන් පේනවනේ. the book කියන්නේ පොත. I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්තා. මම මිලදී ගත්තා ඊයේ. මම ඊයේ මිලදී ගත්තා. මම ඊයේ මිලදී ගත්ත පොත. මෙන්න මේ phrase එක. මේක phrase එකක් නෙමෙයි මේ clause එකක්. හේතුව verb එකක් තියෙන නිසා phrase එක කියන්නේ වචන කාණ්ඩයක්, clause එකක් කියන්නේ වාක්‍ය කාණ්ඩයක්. clause යන අනිවාර්යෙන් verb එකක් තියෙනවා. මෙතන verb එකක් තියෙන නිසා මේ clause එකක්. එන්න මේ clause එක සහ මේ නාම පදය අතර සම්බන්ධය ඇති කරන අපි දානවා කිසියම් වචනයක්. අන්න ඒකට තමයි relative pronoun කියලා කියන්නේ. හරි. මෙන්න මේ වාක්‍ය කාණ්ඩය සහ මෙන්න මේ නාම පදය අතර සම්බන්ධයක් ඇති කරන connection එකක් ඇති කරන අපි දානවා සර්වනාමය. අන්නේ සර්වනාමයට තමයි relative pronoun එක කියලා කියන්නේ. එතන සර්වනාම කියන්නේ I, he, she ඒවා නෙමෙයි. හරි. අපි දාන්නේ which. හරි. that හරි. which තමයි බහුලව භාවිත වෙන්නේ. හරි. එතකොට the book which I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්ත පොත. හරි. I bought yesterday කියන්නේ මම මිලදී ගත්තා ඊයේ. the book කියන්නේ පොත. ඒතර which දැම්මහම the book which I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්ත පොත. හරි මේක ලියන්නක් ගාලා සිංහල දෙරෝ ලියා ගන්න මම ඊයේ මිලදී ගත්ත පොත. තව විස්තර කරන්න දින කතා ලියන්න. ඉතින් ලියා ගන්න. දැන් මේක පාවිච්චි කරලා ගොඩක් රචනාවලදීම sentences ලියන්න පුළුවන්. ඔයගේ writing පැත්ත ගොඩක් දියුණු වෙනවා මේවා පාවිච්චි කළාම. වැඩිපුර ලකුණු ගන්න පුළුවන්. දීර්ඝ සංකීර්ණ වාක්‍ය දාන්න පුළුවන්. හරි. the book කියන්නේ පොත. I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්තා. the book which I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්ත පොත. හරි. යටි ලියා ගන්න මම ඊයේ මිලදී ගත්ත පොත.
ඊට අමතරව මෙතන that දාන්න පුළුවන් කියලා පොඩ්ඩක් හරහට ලියාගන්න. which වෙනකොට that කියන එක ආදේශ කරන්න පුළුවන්. which කියන වෙනකොට that කියන එක ආදේශ කරන්න පුළුවන්. හරි. මෙතන හැමතිස්සෙම මේ which හෝ that කියන එකෙන් ඊට පෙර තියෙන නාම පදේ විස්තර කරනවා. the book කියන noun එකක් නේ. මේ නාම පදේ හැමතිස්සෙම විස්තර කරනවා which කියන එකෙන්. the book කියන්නේ පොත. සෝක ලියන්න ඕනේ ග්‍රාමර් පොතේද? ඔව්. the book which I bought yesterday කියන්නේ මම ඊයේ මිලදී ගත්ත පොත. හරි. ඊට පස්සේ ලියන්න අපිට කියන්න ඕන මම ඊයේ මිලදී ගත්ත පොත ගොඩක් හොඳයි. මම ඊයේ මිලදී ගත්ත පොත ගොඩක් හොඳයි. අපි මේක තව ටිකක් දික් කරනවා. හරි. ලියන්න පුළුවන්. the book. හරි. ඔබට දන්නවනේ පොත හොඳයි කියන්නේ. පොත හොඳයි කියන්නේ the book is good. පොත ගොඩක් හොඳයි නම් the book is very good. හරි. the book is very good. very good කියන්නේ ගොඩක් හොඳයි. මේ වාක්‍යෙට verb එකක් ඕන. verb එකක් නැති නිසා අපි helping verb එකක් දානවා. ඒක තමයි is. ඒක වචන නිසා is දානවා. වර්තමාන කාලේ am is දාන තුන එකක් දාන්න ඕන. ඒක වචන නිසා is දානවා. the book is very good කියන්නේ මොකද්ද? පොත ගොඩක් හොඳයි. ඒක ඔයගොල්ලෝ දන්නවනේ. the book is very good කියන්නේ පොත ගොඩක් හොඳයි. මොන පොතද ගොඩක් හොඳ? මට කියන්න ඕනේ ඊයේ මිලදී ගත්ත පොත ගොඩක් හොඳයි කියලා. ඒ නිසා පොත කියන එක සම්බන්ධයෙන් අපි පොඩි විස්තරයක් දෙන්න ඕනේ. මොන පොතද? ඒ විස්තරය දෙනවා මෙන්න මේක දාන්න. The book which I bought yesterday මම ඊයේ මිලදී ගත්ත පොත is very good. ඒක ගොඩක් හොඳයි. දැක්කද? ඔරිජිනල් වාක්‍ය තමයි the book is very good. පොත ගොඩක් හොඳයි. පොත සම්බන්ධයෙන් අපි විස්තරයක් හපයනවා. මොන පොතද කියලා කියනවා. The book which I bought yesterday මම ඊයේ මිලදී ගත්ත පොත ගොඩක් හොඳයි. which එකෙන් හැමතිස්සෙම මේ which එකට කලින් තියෙන නාම පදේ විස්තර කරනවා. හරි. අගාරිය ගන්න සිංහල දෙනම ලියගන්න. මම මේ මිලදී ගත්ත පොත ගොඩක් හොඳයි. මේක ටිකක් දීර්ඝ පාඩමක්. මම ඔක්කොම අද කරන්නේ නැහැ. ඒකවල සැකසුරු කරලා තමයි මම යන්නේ. ඔක්කොම එකපාර කළොත් මතක තියාගන්න අමාරු වෙනවා. හරි. ඔබ ඊට පස්සේ ලියා ගන්න දැන් මොකද්ද මේ relative pronoun එක කියන්නේ මොකද්ද relative clause එක කියන්නේ මොකද්ද කියලා. දැන් මම කියවනේ මෙන්න මේක relative pronoun එක කියනවා කියලා. හරි. මෙන්න which that highlight කළා. එතන ලියා ගන්න. ඉතරයක් දාලා දෙකට තමයි relative pronoun එක කියලා කියන්නේ. relative pronoun. මේක මාතෘකාව තමයි. relative pronoun එක කියන්නේ which that කියන එකට. හරි. ඊට පස්සේ දෙවෙනි වාක්‍යය මෙන්න මේක highlight කරගන්න. which I bought yesterday. පොත සම්බන්ධයෙන් විස්තරයක් ඇතුළුවා. පොත මොන පොතද? මම මේ මිලදී ගත්ත පොත. which I bought yesterday. මෙන්න මේ කොටසට කියනවා relative clause එකක් කියලා. clause එක කියන්නේ වාක්‍ය ඛණ්ඩයක්. clause එකක් කියන්නේ වාක්‍ය ඛණ්ඩයක්. which කියන්නේ මොකද්ද? relative pronoun එක. which I bought yesterday කියන්නේ මොකද්ද? relative clause එක. හරි මේ ඔක්කොම අලුත් වචන. වචන වලට බය වෙන්න එපා. අදහස් තේරුම් ගන්න. හරි. the book කියන්නේ පොත. the book which I bought yesterday කියන්නේ මම මේ මිලදී ගත්ත පොත. දැන් මේ පොත ගැන මොකක් හරි කියනවා. is very good. ඒක ගොඩක් හොඳයි. ඒ විදිහට හිතන්නත් පුළුවන්. හරි. ඉක්මන් ලියාගන්න. මේ ටිකත් highlight කරගන්න. which I bought yesterday කියන කොටස highlight කරලා එහෙම ඉතලෙන් දාලා ලියන relative clause එක. ඒ කියන්නේ clause එකක් කියන්නේ මොකද්ද? වාක්‍ය ඛණ්ඩය. සම්බන්ධයක් ඇති කරන සම්බන්ධයක් හදවන වාක්‍ය ඛණ්ඩය. ඔයාලා අලුත් වචන වලට බය වෙන්න එපා. the book කියන්නේ පොත. the book which I bought yesterday කියන්නේ මම මේ මිලදී ගත්ත පොත. ඒ ටික සරලයි. දැන් මේ පොත ගැන මොකක් හරි කියනවා. is very good. ඒක ගොඩක් හොඳයි. හරි. හරි. නම් බෝඩේ මකනවා. ඊළඟ කියන කවුරු හරි බෝඩේ මකනවා. කවුරු තාම ලියනවා නම් කියන්න.
ගුරුතුමා කියන්නේ කොහොමද? ගුරුවරයා the teacher. ඒකත් කවුන්ටබල් එක නිසා හරිද හරි දාන්න ඕනේ. ගුරුතුමා නිශ්චිතයි the teacher. හරි. හොඳට මතක තියාගන්න පණ නැති දේවල් ඉස්සර ගන්න තමයි මේ which that දාන්න. the teacher ගම පණ තියෙනවනේ යාට. හරි. කෙනෙක් පණ තියෙන පුජ්‍යලයක ඉස්සර ගන්න අපි දාන්නේ relative clause එක තමයි who. who. කවුද කියන්නේ? the teacher. මොන ගුරුතුමාද? හරි. මට බැන්න ගුරුතුමා. බැන්න. බැන්න කියන්නේ scolded. scold කියන්නේ බයිනව නැත්නම් blame කියනක් පුළුවන් scolded අතීතකාල. me මට. the teacher who scolded me. ඒ කියන්නේ මට බැන්න ගුරුතුමා. හරි. මෙතන මෙහෙම දෙයක්ත් තියෙනවා. මේ වාක්‍යයේ scolded තමයි verb එක මේ පොඩි කොටසේ. me තමයි මට තමයි බැන්නේ. ඒ නිසා මාව තමයි ක්‍රියාවට ලක් වෙන්නේ. ඒ නිසා මම තමයි කර්මය. ඒක ඔබ්ජෙක්ට් එක. බැන්නේ කවුද? the teacher. ක්‍රියාව කළේ the teacher. ඒ නිසා the teacher තමයි සබ්ජෙක්ට් එක. හරි. බැන්නේ කවුද? ගුරුතුමා the teacher. එයා එහෙනම් කර්තෘ. ක්‍රියාව කරන්න. උක්ත වෙනවා සබ්ජෙක්ට් එක. හතරම තියෙන මෙයා උක්ත නම් මෙයා ක්‍රියාව කරන්නා නම් අපි දාන්නේ who. බැරිලත් මෙයා කර්මය වුණා නම් අපි දාන්නේ who වෙනකොට who. ඊට දැන් මම උදාහරණ දෙන්නම්. වෙනස කියලා දෙන්නයි ගත්තේ. හෝමනාස්ත උත් මං කියනවා. හෝ දාන්නේ ඇයි? පණ තියෙන කෙනෙක්. ඒ වගේම මෙයා ක්‍රියාව කරපු නිසා. ඔන්න කතක ලියාගෙන හෝ දාපු හේතුව. හේතුව තමයි the teacher. එයාට පණ තියෙනවා. හරි. ගුරුතුමා යන්නට පණ ඇති නිසා සහ ගුරුතුමා කර්තෘ නිසා හෝ යන relative pronoun එක යොදයි. එතන ලියාගෙන සමාකයක් දාලා ගුරුතුමා යන නාම පදයට පණ ඇති නිසා සහ ගුරුතුමා යන නාම පදයට පණ ඇති නිසා සහ is a living thing සහ ගුරුතුමා වාක්‍ය කොටසේ කර්තෘ නිසා ගුරුතුමා වාක්‍ය කොටසේ කර්තෘ නිසා who යොදයි relative pronoun එක දන්නවද කිව්ව කියන්නේ? හරි. එහෙනම් the teacher කියන්නේ කවුද? ගුරුතුමා. the teacher who scolded me කියන්නේ කවුද? මට බැනපු ගුරුතුමා. scolded කියන්නේ බැන්න. හරි. දැන් ගුරුතුමා ගැන මොකක්ද කියන්නේ? he is very good. ගොඩක් හොඳයි දෙයක්. he is our class teacher. අපි දාමු එහෙම. he is කියන්නේ වෙනවා. අපේ class teacher පන්ති භාර ගුරුතුමා. හරි. the teacher කියන්නේ ගුරුතුමා. the teacher who scolded me කියන්නේ මට බැනපු ගුරුතුමා. එයා ගැන මොකක් හරි කිව්වා. he is our class teacher. අපේ පන්ති භාර ගුරුතුමා වෙනවා. එහෙම නැත්නම් මෙහෙම හිතන්නත් පුළුවන්. මේකට සමතක කරන්න. දැන් බලන්න මොකද්ද බොඩි බලන්න. මේකේ who තමයි relative pronoun එක. who scolded me තමයි relative clause එක. හරි මේක relative pronoun එක RT කියලා දානවා. relative clause එකට RC කියලා දානවා. who scolded me තමයි relative clause එක. කොහොමද පටන් ගන්න හැමතිස්සෙම relative clause එක? මෙන්න මේ relative pronoun එක. ඒකත් එක්ක සම්බන්ධ මේ වාක්‍ය කොටසට කියනවා relative clause එකක් කියලා. හරි ඒක අමතක කරලා හිතන්න පුළුවන් නේ. the teacher is our class teacher. ගුරුතුමා වෙනවා අපේ පන්ති භාර ගුරුතුමා. මොන ගුරුතුමාද අපේ class teacher? the teacher who scolded me. මට බැනපු ගුරුතුමා අපේ class teacher වෙනවා. හරි. සිංහල දෙරම ලියා ගන්න. මට බැනපු ගුරුතුමා අපේ class teacher. නැත්නම් පන්ති භාර ගුරුතුමා වෙනවා. okay? සර් ඔව්. සර් සතුන්ටත් හූ කියලා දාන්නේ. සතුන්ට හූ කියලා දාන්න පුළුවන්. සතුන්ට හූ කියලා දාන්න පුළුවන්, විශ් කියලා දාන්න පුළුවන්. දෙකම දානවා. that කියලා දාන්න. හරි මම මේ වගුවක් දෙන්න. එක කියලා දාන්න ඕනද කියලා වගුවක් තියෙන එක මම දෙන්නම්. හරි සිංහල දෙන්න ලියා ගන්න. මට බැංකු ගුරුතුමා අපේ ක්ලාස් ටීචර් වෙනවා. දැන් පන්ති භාර ගුරුතුමා වෙනවා. සර් ඕකේ. ප්‍රශ්න තියෙනවා නේද? සර් මේ
ස්ක්‍රෝල්ඩඩ් කියලා තියෙන්නේ. ඔව් බැන්න. ඒක සර් මේ past participle ද නැත්නම් past tense ද? past tense. හොඳයි හනික. එහෙම අහන්න බැන්න past tense. හරි. scolded කියන්නේ බැන්න, මේ කියන්නේ මට. මේකේ අදහස මේකයි. මුලින්ම අදහස ගත්තා the teacher scolded me. ගුරුතුමා scolded බැන්න me මට. ගුරුතුමා මට බැන්න. මට බැනපු ගුරුතුමා කියන්නේ. the teacher who scolded me කියන්නේ ගුරුතුමා මට බැන්න මේක ටිකක් සරල වාක්‍යයක්. අපි මැදට who දානවා. මේ ක්‍රම කිහිපයකින් මේක ගන්නන්න පුළුවන්. the teacher who scolded me කියන්නේ who දාපු ගමන් මට බැනපු ගුරුතුමා. මේක සරල වාක්‍යයක්. the teacher scolded me කියන්නේ සරල වාක්‍යයක්. ගුරුතුමා බැන්නා මට. the teacher who scolded me කියන්නේ මට බැනපු ගුරුතුමා. ඒතර මේ සම්පූර්ණ කොටසම subject එක උත්තර වෙනවා. හරි. the teacher who scolded me මට බැනපු ගුරුතුමා. ඒක subject එක is our class teacher. is verb එක our class teacher. මෙතන ඒක adjective එක. සර් ඒක වෙන විදියකට ලියන්න වේද? ඒක වෙන දෙයකින් past participle past simple past විදියට විතරද ඒක ලියන්න පුළුවන්? simple present. නෑ ඕනේ ටෙන්ස් එක පුළුවන්. simple present එක පුළුවන්. හිතන්න වාට ඊයේ බැනපු ගුරුතුමා the teacher who scolded me. මට හැමදාම බයිනවනේ. the teacher who scolds me. හැමදාම බැනුවා. එහෙමනම් the teacher අද එහෙම ප්‍රශ්න අහන්නේ. who scolds me. present tense simple present tense පාවිච්චි කරනකොට පුරුද්දක් වශයෙන් කරන දේවල් වලට. එහෙනම් මට හැමදාම බයින ගුරුතුමා නම් the teacher who scolds me. simple present tense දැම්ම මෙතෙන්ට හේතුව තමයි පුරුද්දක් වශයෙන් කරන දෙයක් හැමදාම මට බයිනවා. scold කරන්නේ කවුද? the teacher. මෙයා කච්චු ක්‍රියාව කරන්න ඒක නිසා අපි who කියන එක තමයි දාන්නේ. හරි who දාන්නේ පණ තියෙන කෙනෙක් වෙන්නත් ඕන. එයා වාක්‍යයේ කච්චු වෙන්නත් ඕන. මේ කොටසේ කච්චු වෙන්නත් ඕන. හරි. නැවත නැවත පාඩම් කරන්න එක. පුරාණ අපහොම වීඩියෝ එක බලන්න. YouTube එකට දානවා. the teacher who scolds me කියනකොට මට බයින ගුරුතුමා හැමදාම. හරි. අපි තව ටෙන්ස් එකක් දාලා බලමු. මේ මොහොතේ බැන ගුරුතුමා. present continuous දාමු. the teacher who is scolding me. මේ මොහොතේ බැන ගුරුතුමා. මේ මොහොතේ බයිනවා. the teacher who is scolding me. තව ඕන ටෙන්සස් 12ම දාන්න පුළුවන් active voice. passive voice වල ටෙන්සස් 8ම දාන්න පුළුවන්. ටෙන්සස් 20ම දාන්න පුළුවන්. past perfect දාන who had scolded. ඕන ටෙන්සස් දාන්න පුළුවන්. අදහස් විතරයි නැති. හොඳයි ප්‍රශ්න අහන්න එක. හරි. මම මේ තාම හැඳින්වීමක් එන්නේ. තාම ග්‍රැමර් කොටසට ආවේ නැහැ. කියන්නේ නෝට් එකට ආවේ නැහැ තාම. හරි මෙහෙමත් උදාහරණයක් තියෙනවා බලන්න අච්චුපොතේ. නවයස අච්චුපොතේ තියෙනවා. Raj likes. Raj ආසයි මම ලේසි කරලා දෙන්නම්. Raj ආසයි අපි දාමු දින බණ්ඩාර වේල. විසිරින් බණ්ඩාර වේල කියලා තියෙනවා ඒක ටිකලා. Raj ආසයි බණ්ඩාර වේලට. හරි. Raj likes බණ්ඩාර වේල. දැන් අපි බණ්ඩාර වේල කියන නාමපදේ විස්තර කරනවා. මොන බණ්ඩාර වේලද කියලා. බණ්ඩාර වේල ගැන කොහොමද දෙයක් දෙනවා. තවත් අතුරක් දෙනවා. මේකේ තියෙනවා his uncle has a small tea factory. ඔහුගේ මාමට තියෙනවා පුංචි තේ කර්මාන්තශාලාව. his uncle ඔහුගේ මාමා has යට තියෙනවා a small tea factory. පොඩි තේ කර්මාන්තශාලාව. දැන් මෙතන මේ දෙක අතර කනෙක්ෂන් එක ඇති කරන්න අපි ස්ථානයක් නිසා දාන්නේ ඔයා කියන එක. කොහෙද කියලා. ස්ථානයක් නම් දාන්නේ ඔයා. ස්ථානය නිසා ඔයා කියන දාලා බණ්ඩාර වල ඉස්සර කරනවා. රාජ්‍ය ආසයි බණ්ඩාර වල රාජ් බණ්ඩාර වලට ආසයි. කොහෙද බණ්ඩාර වල? මොන බණ්ඩාර වල කියලා ඉස්සර කරනවා. ඔහුගේ මාමට තේ කර්මාන්තශාලාවක් තියෙන බණ්ඩාර වලට රාජ්‍ය ආසයි. හරි සිංහල දෙන්න ලියා ගන්න. සිය මාමාට තේ කර්මාන්තශාලාවක් ඇති. ලියා ගන්න සිය මාමාට තේ කර්මාන්තශාලාවක් ඇති. බණ්ඩාර වලට රාජ් කැමති. සිය මාමාට තේ කර්මාන්තශාලාවක් ඇති බණ්ඩාර වලට රාජ් කැමති. හරි බණ්ඩාර වල කීයක විස්තර කරනවා
where his uncle has a small tea factory. මාමාට හුගේ මාමාට කර්මාන්තශාලාවක් තියෙන බණ්ඩාරවැලට රාජ්‍ය ආසන. හරි මේක හුරු වුණාම මේ වාක්‍ය හදනවාම මේක තවදවත් පැහැදිලි වෙනවා. කරන කරන තමයි පැහැදිලි වෙන්නේ. හරි. වෙලාවක් විස්තර කරන්න අපි දන්නේ when කියන එක. වෙලාවක් විස්තර කරන්න අපි දන්නේ when කියන එක. මට වෙලාවක් කියන්නේ tell me a time. හරි. tell me a time. tell කියන්නේ me මට a time. මට වෙලාවක් කියන්නේ. දැන් time කියන එක විස්තර කරනවා when කියන එක දාලා. වෙලාවක් විස්තර කරන්න අපි දන්නේ when කියන එක. දැන් වෙලාව විස්තර කරනවා. මේ හැමතිස්සෙම මේවට කලින් තියෙන noun එක තමයි විස්තර කරන්නේ. relative pronoun එක හැමතිස්සෙම විස්තර කරන්නේ ඊට පෙර ඇති නාම පද. මොන වෙලාවද? අපිට හමු වෙන්නේ හැකි. අපිට පුළුවන් හමු වෙන්නේ we can meet. We can meet. So tell me a time we can meet කියන්නේ අපිට හමු වෙ හැකි වෙලාවක් කියන්නේ. අපිට හමු වෙ හැකි වෙලාවක් කියන්න. We can meet අපිට පුළුවන් හමු වෙන්න. A time when we can meet කියන්නේ අපිට හමු වෙ හැකි වෙලාවක් tell me මට කියන්න. සිංහල තේරුම ලියා ගන්න අපිට හමු වෙ හැකි වෙලාවක් කියන්නේ. මේක දාලා පොඩි වගුවක් තියෙන එක මම දෙන්නම්. එකෙන් මේවා ආවේ කොහොමද වෙලාවක් ඒ කියන්නේ නාම පදේ නම් නාම පදේ උත්තර නම් කොහොමද අනුත්තර නම් කොහොමද පණ තියනවා නම් කොහොමද පණ නැත්නම් කොහොමද අදාළ එක ඒ වගේ තියෙනවා. ඉක්මන ලියා ගන්න. හරි. කොහොමද කියන්නේ? ඔයා පුජ්‍යලයට පොතක් දුන්නා. ඔයා පොත දුන්න පුජ්‍යලයා කියලා කියන්නේ කොහොමද? හරි. අදහස වලට ගන්න. ඔයා පොත දුන්න පුජ්‍යලයා. පුජ්‍යලයා නම් දෙසි the person. The person කියන්නේ පුජ්‍යලයා. හරි. ඔයා පොත දුන්න පුජ්‍යලයා. මට කියන්නේ මේකෙදි පුජ්‍යලයාද ක්‍රියාව කළේ නැත්නම් පුජ්‍යලයා ක්‍රියාවට ලක් වුණ කෙනාද? පුජ්‍යලයා ක්‍රියාව කරපු කෙනාද ක්‍රියාවට ලක් වුණ කෙනාද කාටද කියන්න පුළුවන්ද? ඔයා පොත දුන්න පුජ්‍යලයා. කිව්වහම ලක්ුණෙක් කෙනා හරි. ඔයා නේද person කියන්නේ ක්‍රියාවට ලක් වුණ කෙනා. ක්‍රියාවට ලක් වුණ කෙනාන the person කියන්නේ කවුද? පස්වද කර්මයේද? කර්මය. කර්මය නම් යා object එක. object එක නම් අපි දාන්නේ who නෙමෙයි whom කියන එක. who එකේ අනුත්ය තමයි whom. හරි. whom කියන්නේ කාවද? නැත්නම් කාටද කියන අදහස. whom කියන්නේ කාවද? කාටද කියන අදහස. The person whom ඔයා දුන්නා you gave give එකේ past tense gave දුන්නා ඔයා දුන්නා you gave පොත a book හරි the person කියන්නේ පුජ්‍යලයා whom you gave a book ඒ කියන්නේ ඔයා පොතක් දුන්න පුජ්‍යලයා හරි දැන් මේකේ subject එක තමයි මේ වාක්‍යවලදී you තමයි subject එක මේ වාක්‍ය ඛණ්ඩයේ subject එක you gave තමයි verb එක objects දෙකක් තියෙනවා direct and indirect කියලා දීලා තියෙනවා දුන්නේ මොකද්ද පොතක් ඒ නිසා book කියන්නේ පොතක් object එකක් book කියන්නේ කර්මයක් දුන්නේ කාටද the person මෙන්න මෙයාට තමයි පොත දුන්නේ කියන්නේ මෙයා තමයි පොත ප්‍රතිග්‍රහණය කරේ පොත ලබාගත්ත the person receive කළේ එයා ඒ නිසා receive කරපු කෙනා පොත ලබාගත්ත කෙනාත් කර්මයක් වෙනවා ඒ the person කර්මයක් හරි මේකෙදි the person කියන්නේ කර්මය නිසා අපි දන්නේ who නෙමෙයි who ඒකයි වැදගත් දේ. ඔයා දුන්නේ කාටද the person ඒක the person කර්මය පත්තු නෙමෙයි ඒ නිසා අපි දන්නේ who නෙමෙයි who. The person whom you gave a book කියන්නේ ඔයා පොතක් දුන්න පුජ්‍යලයා. ඔයා තමයි දුන්නේ පොත යාට පුජ්‍යලයාට. හරි. The person whom you gave a book. හරිද මෙයාගේ මොකක් හරි කියන්නේ? මෙයාගෙන අපි කියමු මොකක් හරි වාක්‍යයක්. කියන්නේ ඉතින් කොට සම්පූර්ණ කරමු. දැන් මේවා මේ දක්වා පැහැදිලිද? හරි. ඊට පස්සේ මේ the person whom you gave a book කියන මේ සම්පූර්ණ කොටසම මේ වාක්‍යයේ subject එක කියලා ගන්න පුළුවන්. අපි ලියන ලොකු වාක්‍යයේ subject එක කියලා ගන්න පුළුවන්. එයා තමයි උත්තේ. හරි. එයා කවුද? is කියන්නේ වෙනවද verb එක දැම්මා. is my brother. එයා මගේ සහෝදරයා වෙනවා. ඔයා පොතක් දුන්න පුජ්‍යලයා මගේ සහෝදරයා වෙනවා.
සිංහල දෙනම ලියා ගන්න. ඔයා පොතක් දුන්න පුරුෂයා මගේ සහෝදරයා වෙනවා. හරි. පාඩම් පැහැදිලිද මේ දක්වා විභෝද? මේ දක්වා පාඩම් පැහැදිලිද? විභෝද? ඔව් සර්. නිසල් පැහැදිලිද? ඔව් සර්. පුබුදු පැහැදිලි නැත්නම් කියන්න. මේ දක්වා පැහැදිලිද පාඩම? පුබුදු එහෙනම් පුබුදු මේ දක්වා පාඩම පැහැදිලිද? එහෙනම් නේද? क्लियर दे रहा हरी और क्लियर दे हमने है हरी ඔයගලන්ට ඒ කියන්නේ මේක නැවතත් පාඩම් කරගෙන මොකද මේක අලුත්ම දෙයක් නේ 9 වසරේ තියෙන අලුත් දේවල් ගොඩක් මේ ඔයගොල්ලන්ට එනවා ඒක තමයි එකපාරක් කියලා නතර වෙන්නේ නැහැ නැවතත් මේවා කියලා දෙනවා ඉස්සරහට වීඩියෝ එකක් නැවතත් බලන්න ඔයගොල්ලෝ පැහැදිලි නැත්නම් පැහැදිලි බව අඩුවක් තියෙනවා නම් නැවතත් වීඩියෝ එක බලන්න ඉස්සරහට මම අපහු කියලා දෙනවා මේක හරි මොකද අලුත්ම දේවල් මේවා හරි කොහොමද කියන්නේ ඔහු විකුණපු කාර් එක ඔහු විකුණපු මෝටර රථය ඔහු විකුණපු කාර් එක කායක නම් the car කායකට පණ නැහැ ඒක නිසා අපි දාන්නේ which හරි that හරි which හරි that හරි ඔහු විකුණුවා sell කියන්නේ විකුණනවා sold කියන්නේ විකුණුවා එතකොට the car which he sold කියන්නේ ඔහු විකුණපු කායක කියනවා the car which he sold කියන්නේ ඔහු විකුණපු කායක the car which he sold කියන්නේ ඔහු විකුණපු කායක හරි දැන් ඉතින් ඔහු විකුණපු කායක ගැන මොකක්ද කියන්නේ the car කියන්නේ මෝටර රථය එතකොට මේකේ which that තමයි relative pronoun එක relative clause එක තමයි which he sold කියන එක එතකොට the car which he sold කියන්නේ ඔහු විකුණපු කායක ඔහු විකුණපු කායක හරි ඔහු විකුණපු කායක ගැන දැන් මොකක්ද කියන්නේ was කියන්නේ උනා was a Japanese car ඒක Japanese car එකක් වුණා ඔහු විකුණපු රටේ Japanese එකක් වුණා කියලා ඔහු විකුණපු car එක ජපාන් car එකක් වුණා මේකට දීර්ඝ වාක්‍ය හදන්න පුළුවන් මම ඔයගොල්ලන්ට මුලින්ම සංකීර්ණයෙන් පටන් ගත්තේ පල්ලියගේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න හරි තව උදාහරණ දෙන්න තාක් පැහැදිලිද මේක හරි කාටද කියන්න පුළුවන් අපි ජීවත් වුණ නගරේ අපි ජීවත් වුණ නගරේ කියන්න පුළුවන්ද කාටද අපි ජීවත් වුණ නගරේ ඉබෝද පුළුවන්ද අපි ජීවත් වුණ නගරේ කියලා කියන්නේ මේ විදිහට ඉබෝද පුළුවන්ද නගරේ නම් The town හරි හොඳයි the town හරි that හරි හරි we හරි lived හරි හරියටම හරි හොඳයි
the town කියන්නේ නගරය. නගරේ විස්තර කරන්න හැබැයි අර relative pronoun එකේ පොඩි අඩුපාඩුවක් තියෙනවා. මේක ස්ථානයක්. ඒක සමහරවිට where කියන එක. ස්ථානයක්නේ. නැත්නම් හරියටම හරි. where කියලා දාන්න. which that කියන එකත් පාවිච්චි වෙනවා. ඒනට where තමයි හොඳම උත්තරේ. ස්ථානයක් නිසා. which කියන එකක් දාන්න පුළුවන් මොන එකද කියලා කියන්න. which that එකත් මොන එකද කියලා කියන පාවිච්චි කරන්න පුළුවන්. වඩා හරි where කියන එක ස්ථානයක් නිසා. හරි. the town කියන නාමපදේ විස්තර කරනවා මෙන්න මේ relative pronoun එකෙන්. the town දැන් කියන අපි ජීවත් වුණා. අපි ජීවත් වුණා කියන්නේ we lived. හරි. එතකොට the town where we lived කියන්නේ අපි ජීවත් වුණ නගරේ. දැන් we lived අපි ජීවත් වුණා. the town නගරය. the town where we lived කියන්නේ අපි ජීවත් වුණ නගරේ. අපි ජීවත් වුණ නගරේ. අපි ජීවත් වුණ නගරේ නුවර වුණා. the town where we live කියන තමයි මේ සම්පූර්ණ කොටසෙම එන්නේ මේ සම්පූර්ණ කොටසෙම subject එක උත්තේ. හරි. අපි ජීවත් වුණ නගරේ වුණා. වුණා තමයි was. was කියන්නේ වුණා. was දෙක ක්‍රියාපදයේ was can be. අපි ජීවත් වුණ නගරේ නුවර වුණා. දැක්කද? සිංහල දෙන්න ගන්න අපි ජීවත් වුණ නගරේ නුවර වුණා. හරි. හරි. කොහොමද කියන්නේ? පොලිසිය අත්අඩංගුවට ගත්තා හොරාව. පොලිසිය හොරාව අත්අඩංගුවට ගත්තා. මොන හොරාද කියලා අපි විස්තර කරමු. මගේ මාළේ හොරගම් කරපු හොරාව. හරි. පොලිසිය අත්අඩංගුවට ගත්තා හොරාව. කියන්න පුළුවන්. The police. police නෙමෙයි phone නෙමෙයි police. The police අත්අඩංගුවට ගත්තා arrested. arrest කියන අත්අඩංගුවට ගන්නවා past tense ed දානවා. හරි. The police arrested. පොලිසිය අත්අඩංගුවට ගත්තා. හොරාව. The thief නැත්නම් the robber. thief දාන්න. පොලිසිය අත්අඩංගුවට ගත්තා හොරාව. මොන හොරාද? අපි හොරාව විස්තර කරමු. එයා තමයි මගේ මාළේ හොරකම් කළේ. ඒ නිසා එයා තමයි කතෘ. මේ කොටසට කතෘ එයා. ඒ නිසා who නෙවෙයි දාන්නේ who. who හොරකම් කළා මාළේ. කොහොමද කියන්නේ? who ඊට කලින් අවස්ථාව හොරකම් තිබ්බ නිසා අපි past perfect දානවා. who had stolen හොරකම් කළා තිබුණා. stolen කියන්නේ හොරකම් කළා. had කියන්නේ තිබුණා. හොරකම් කළා තිබුණා. my necklace මගේ මාළේ. The police arrested the thief. පොලිසිය අත්අඩංගුවට ගත්ත හොරාව මොන හොරාද? Who had stolen my necklace? මගේ මාළය හොරකම් කරලා තිබිච්ච. මම රතු පාටේ ලිව සම්පූර්ණ relative clause එකම මේ පාඩ. Who had stolen my necklace තමයි relative clause එක. මගේ මාළය හොරකම් කරලා තිබුණේ. ඇයි මේ had stolen දැම්මේ? වඩා අතීතයක මාළය හොරකම් කරපු එක. පස්සේ තමයි උනේ පොලිසිය අල්ලපු එක හොරාව. පළමු ක්‍රියාව වඩා අතීතයක past perfect. දෙවෙනි වෙච්ච ක්‍රියාව simple past. had stolen කියන්නේ මොකද්ද? stolen මේක දන්නත ලියාගන්න අමතක කරනවා. stolen කියන්නේ හොරකම් කරලා past participle had කියන්නේ තිබුණා. ඒක වඩා අතීතයි. හොරකම් කළා තිබුණා කියන එක අතීතය හොරකම් කළා කියන එකට වඩා. arrested කියන අත්අඩංගුවට ගත්තා. එහෙනම් මගේ මාළේ හොරකම් කළා තිබිච්ච හොරාව පොලිසියෙන් අත්අඩංගුවට ගත්තා. පවුනේ. හරි. මේවා අපව බලන්න. එකපාර තේරුම් ගන්න අමාරුයි. ඒ කියන්නේ 100ක් අවබෝධ වෙන්නේ නැහැ එකපාර. පොඩ පොඩ තමයි අවබෝධ වෙන්නේ. නැවත බලන්න. හරියටම ක්ලික් වුනේ නැහැ කියලා බය වෙන්න එපා. හරි. කොහොමද කියන්නේ? හිතන්න වගේ යාළුවෙක්ගේ තාත්තා බැංකුවේ වැඩ කරනවා. තාත්තා බැංකුවේ වැඩ කරන යාළුවා. යාළුවා නම් the friend. යාළුවා නම් the friend. හරි.
දැන් මේ friend කියන කෙනාට අයිති කෙනා friend කියන කෙනාට අයිති තාත්තා. මේ friend ගේ තාත්තා. තාත්තා නම් father නේ. හරි. මෙයා වැඩ කරනවා. father වැඩ කරනවා බැංකුවක. works. තාත්තා එක වචන නිසා s එකක් එනවා. work එකට පුරුද්දක් වශයෙන් වැඩ කරන simple present tense. father works බැංකුවක. බැංකුව කියන්නේ at bank කියන පුළුවන්, in a bank කියන පුළුවන්, in එක හව at දාන්න පුළුවන්. in a bank, at a bank. father works in a bank, that father works at a bank කියන්නේ තාත්තා බැංකුවක වැඩ කරනවා. හරි. දැන් පොඩි බලන්න වැදගත් තැන කියලා දෙනවා. girlfriend කියන්නේ යාළුවා, father කියන්නේ තාත්තා. මේ දෙන්න අතර කනෙක්ෂන් එක සම්බන්ධය ඇති කරනවා. යාළුවාට අයිති තාත්තා. මෙන්න මේ නාම පදයට අයිති හංගවන්න අපි දාන්නේ පණ තිබ්බත් පණ නැති වුණත් දාන්නේ whose විතරමයි. whose කාගේද? whose කියන තේරුම තමයි කාගේද. හරි. කෙනෙක්ගේ කාගේද නැත්නම් කෙනෙක්ගේ තමයි සිංහල තේරුම. නැත්නම් කාගේද? හරි. the friend whose father works at a bank. ඒ කියන්නේ තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා. සිංහල තේරුම ලියාගන්න තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා. තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා. ලිඛිත සිංහල දෙනවා සිය පියා බැංකුවක වැඩ කරන මිතුරා. හරි. තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා. ඒ කියන්නේ යාළුවාගේ තාත්තා බැංක් එකක තමයි වැඩ කරන්නේ. හරි. දැන් මෙයාගේ මොකක්ද කියමු? The friend whose father works at a bank. අපි කියමු එයා හොඳට විභාගේ පාස් වෙලා. පාස් වෙලා තියෙනවා present perfect. දැන් ඕන tenses පාවිච්චි කරන්න පුළුවන්. ඕන තරම් tenses. දැන් verb එක දානවා. තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා has passed. has passed කියන්නේ past සමත් වෙලා has කියන්නේ තියෙනවා. has passed සමත් වෙලා තියෙනවා. the examination විභාගය. ඉතා හොඳින් with flying colors දාන්න අපුණ අපි තමයි very well කියලා. very well. ඉතා හොඳින් විභාගය සමත් වෙලා තියෙනවා. ලියගන්න. එහෙනම් තාත්තා බැංකුවක වැඩ කරන යාළුවා විභාගය ඉතා හොඳින් සමත් වෙලා තියෙනවා. okay relative clauses හැමතිස්සෙම highlight කරගන්න. whose තමයි relative pronoun එක එකපාරටින් ඕන highlight කරගන්න. whose father works at a bank තමයි මේකේ relative clause එක. දැන් මේක මෙහෙම හිතන්නත් පුළුවන්. පොඩ බොඩේ බා. the friend has passed මේක අමතක කරලා හිතන්න. the friend has passed යාළුවා පාස් වෙලා තියෙනවා විභාගේ ඉතා හොඳයි. the friend has passed the examination very well. මොන යාළුවද? the friend whose father works at a bank. බැංකුවක තාත්තා වැඩ කරන යාළුවා. මොන යාළුවද කියලා අපි විස්තර කළා. බැංකුවක තාත්තා වැඩ කරන යාළුවා විභාගේ හොඳින් සමත් වෙලා තියෙනවා. එහෙම හිතන්නත් පුළුවන්. සිංහල තේරුම ලියාගන්න. බැංකුවක තාත්තා වැඩ කරන යාළුවා විභාගයේ ඉතා හොඳින් සමත් වෙලා තියෙනවා. බැංකුවක තාත්තා වැඩ කරන යාළුවා විභාගයේ ඉතා හොඳින් සමත් වෙලා තියෙනවා. හරි. කොහොමද කියන්නේ? ඔයාට තෑග්ගක් දුන්න මිනිසා. මිනිසා නම් the man. එයා තමයි ක්‍රියාව කළේ. එයාන් තමයි තෑග්ග දුන්නේ මේ සැරේ. ඒ නිසා who දානවා. The man who gave you a gift. ඒ කියන්නේ ඔයාට තෑග්ගක් දුන්න මිනිසා. මම දන්නවා ඔයාට තෑග්ගක් දුන්න මිනිසාව. හරි. දැන් අපි ගාලා කරලා ලියමු. මම දන්නවා. මම දන්නවා කියන්නේ I know. මම දන්නවා. I know. මම දන්නවා මිනිසාව. I know the man. කියන්නේ මම දන්නවා මිනිසාව. I know the man. මම දන්නවා මිනිසා. මොන මිනිසාද? මිනිසා දුන්නවාට තෑග්ග. මොන මිනිසාද? who දාන මේ මිනිසා විස්තර කරනවා. මෙන්න මේ noun එක විස්තර කරනවා. who gave you a gift. gave you ඔයාට දුන්නා. a gift. give කියන්නේ දුන්නා. you ඔයාට a gift තෑග්ග. එහෙනම් the man who gave you a gift කියන්නේ ඔයාට තෑග්ග දුන්න මිනිසා. I know මම දන්නවා. I know the man මම දන්නවා මිනිසාව. මොන මිනිසාද? who gave you a gift ඔයාට තෑග්ගක් දුන්න
I know the man. මම මිනිසා දන්නා මොන මිනිසාද? Who gave you a gift? වාට එකක් දුන්න. හරි. සිංහල දෙරෝ ලියා ගන්න. ඔයාට තෑග්ගක් දුන්න මිනිසාව මම දන්නවා. ඔයාට තෑග්ගක් දුන්න මිනිසාව මම දන්නවා. හරි. අන්තිම උදාහරණ මේක කළා මම අර වගුවට යනවා නෝට් එකට එනවා. හරි. දැන් ඔයාලා කතා කරන්න පුළුවන්ද කියලා? මගේ සහෝදරයාට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. කියන්න පුළුවන්ද? කතා කරලා කියන්න බෑ. නිසල් පුළුවන්ද කියන්නේ? මගේ සහෝදරයාට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. අයියට හොඳ සින්දු කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? මගේ සහෝදරයාට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. කො? නිසල්. විපද කියන්න පුළුවන්ද? මගේ සහෝදරයාට හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. My brother ආ. can sing song very well. හරියටම හරි. My brother can sing songs very well. හරි. අපි කියමු මයික මොකක්ද එන්නේ කියලා කියලා දෙන්න. හිතන්න ඕන සහෝදරයෝ ගොඩක් ඉන්නවා කියලා. අපිට මොන සහෝදරයද කියලා විස්තර කරන්න ඕන. අපිට කියන්න ඕන 4 වසරේ ඉන්න සහෝදරයා කියලා විස්තර කරනවා. My brother අපි විස්තර ගැන පොඩ්ඩක් ඉඳ තියමු. ආයෙ විස්තරේ කියන්නේ මොකක්ද? මොකෙන්ද එහෙනම්? relative clause එක. අන්න relative clause එකට පොඩ්ඩක් ඉඳ තිබ්බා. My brother කියන්නේ මගේ සහෝදරයා. දැන් මගේ සහෝදරයා කියන නාමපදේ විස්තර කරන්න ඕන. මොන සහෝදරයෝ කියලා කියනවද? දැන් බ්‍රදර්ස්ලා ගොඩක් ඉන්නවා. මොන බ්‍රදර්ද කියලා කියන්න ඕන. අපි කියමු. ඒකට අපි ඉඳ තිබ්බා. My brother මගේ සහෝදරයාට can පුළුවන් sing ගායනා කරන්න. sing songs ගීත ගායනා කරන්න පුළුවන්. very well. ඉතා හොඳයි. හරි. My brother can sing songs very well. මගේ සහෝදරයාට ඉතා හොඳින් ගීත ගායනා කරන්න පුළුවන්. මොන සහෝදරයා? 4 වසරේ ඉන්න. Who is in grade 4? Who is in grade 4? My brother who is in grade 4 කියන්නේ 4 වසරේ ඉන්න මගේ සහෝදරයා. එයාට can sing songs very well. එයාට හොඳට ගීත ගායනා කරන්න පුළුවන්. දැන් පැහැදිලි විවිධ ක්‍රම වලට මේක තේරුම් ගන්න පුළුවන්. එකම ක්‍රමයක් නෙමෙයි මේ කියලා දෙන්න තියෙන කිහිපයක් තියෙනවා. දැන් මේ සරල වාක්‍යය my brother can sing songs very well. මගේ සහෝදරයාට හොඳට ගීත ගායනා කරන්න පුළුවන්. මොන brotherද කියලා විස්තර කරනවා. මෙන්න මේ relative clause එක. Who is in grade 4? 4 වසරේ ඉන්න. ඒකෙන් විස්තර කළා මේ my brother කියන noun එක. Who is in grade 4 තමයි මේකේ relative clause එක. හරි. නැවත පාඩම් කරගන්න. අමතක වෙන කලින් බලාගන්න. හරි. දැන් මම පොඩි ඇක්ටිවිටි එකක් දෙනවා මේ නෝට් එකට පස්සේ. ඉතින් නෝට් එක දෙන්නම්. දෙගන්න නෝට් එක. පොඩි වගුවක් තියෙන්නේ. people මිනිස්සු things දේවල් මිනිස්සු නම් කොහොමද පණ තියනවා නම් කොහොමද පණ නැත්නම් කොහොමද දේවල් නම් කොහොමද එයා මිනිස්සු නම් සබ්ජෙක්ට් වෙනවා නම් කොහොමද මේ පැත්ත සබ්ජෙක්ට් එයා ඔබ්ජෙක්ට් වෙනවා නම් කොහොමද කර්ම වෙනවා නම් කොහොමද කර්තෘ වෙනවා නම් කොහොමද කර්ම වෙනවා නම් කොහොමද possessive අයිතිය හඟවනවා නම් කොහොමද possess කියන්නේ අයිතිය possessive අයිතිය හඟවනවා නම් කොහොමද possessive කියන්නේ අයිතිය හඟවන possessive අයිතිය හඟවන subject කර්තෘ object කර්මය possessive අයිතිය හඟවන හරි දැන් බොඩි බලන්න ලියන්න එපා මිනිස්සු නම් කර්තෘ වෙනවා නම් ඔන්න කොන්දේසි දෙකක් තියෙනවා
මිනිස්සු වෙන්නත් ඕන. එයා වාක්‍ය ක්‍රියාව කරන්න ආවවත් කතෘ වෙන්නත් ඕන. ඒ වගේ අවස්ථාවක අපි දාන්නේ who කියන එක. හරි. මිනිස්සු වෙන්නත් ඕන, කර්මය වෙන්නත් ඕන. මිනිස්සු වෙලා එයා කර්මය වෙනවා නම් අපි දාන්නේ අනුත්ත නම් අනුත්ත කරලා දාන්න ඕන whom කියන එක දාන්න. මිනිස්සු නම් අයිතිය හංගවන නම් අපි දාන්නේ whose කියන එක. අයිතිය හංගවන පණ නැති වුණත් දාන්නේ whose කියන එකමයි. හරි. whose කියන්නේ කාගේද? මෙතන whose කියන්නේ කුමකට අයිතිද කියන එක. whom කියන්නේ කාටද කාවද? who කියන්නේ කවුද? හරි. ඊට අමතරව කලාතුරකින් මෙන්න මේ දෙකට that කියන එකක් පාවිච්චි කරනවා. who එක වෙනකොට that කියන එකත් ආදේශ කරනවා. මෙතනත් මිනිස්සුන්ට that කියන එක ආදේශ කරනවා. මිනිස්සුන්ට that කියන එකක් දාන්න පුළුවන්. හැබැයි වඩා හොඳ whom දාන එක තමයි වැඩිපුර භාවිත වෙන්නේ whom දාන. that කියන එකක් කලාතුරකින් පාවිච්චි කරනවා. ඒක වචන උනත් whoද? ඔව් ඒක වචන බහුවචන කියන වෙනසක් නැහැ. ඒක වචන උනත් බහුවචන උනත් who ඒක අහපු නිසා මම කියන්නම්. හිතන්න මේක මම හොඳයි අහපෙන්නේ. හිතන්න the boys ඒක වචන බහුවචන වෙනස් වෙන කොහොමද කියලා මම කියලා දෙන්න. the boys අපිට කියන්න ඕන ක්‍රිකට් සෙල්ලම් කරන පිරිමි ළමයි. ක්‍රිකට් සෙල්ලම් කරන පිරිමි ළමයි. the boys කියන්නේ පිරිමි ළමයි. අන තියෙනවා කතෘ නිසා who දැම්මා who play cricket. ක්‍රිකට් සෙල්ලම් කරන පිරිමි ළමයි. the boys who play cricket. හරි. මෙතන the boys බහුවචන ඒක නිසා මෙතන s එකක් ආවේ නැහැ. බැරිලා boy වුණා නම් ඒක වචන වුණා නම් the boy who s එකක් එනවා. හේතුව මෙයා ඒක වචන plays cricket. දැන් ඒක වචන බහුවචන වෙනස් වෙන්නේ නැහැ. මෙතන relative clause එක relative pronoun එකට කලින් තියෙන්නේ බහුවචන නම් ඊට අනුව verb එක තියෙනවා. ඒක වචන නම් ඊට අනුව verb එක තියෙනවා. බහුවචන නිසා s එකක් ආවේ නැහැ. ඒක වචන නිසා s එකක් ආවා. මේවා ඉස්සරහටදී මේවා අහු වෙනවා බලන්න. O level දක්වාම A level දක්වාම මේවා තියෙනවා. දැන් වල SS එහෙම ලියද්දි මේවා දාලා ලියුවාම ලස්සනයි. කෙලිම ප්‍රශ්නත් එනවා මේ නේ. ලැබෙනවද පේපරේ ගොඩක් ප්‍රශ්න තියෙන්නේ මේක. හරි ඕන නම් මේක වෙනම දාගන්න. පැත්තකින් මේ වගුවට පැත්තකින්. වගුව මම සම්පූර්ණ කරන්නම් ඊට පස්සේ. හරි පණ නැත්තම් මේ things කියන දේවල් පණ නැහැ. පෑනක්, පොතක්, ගෙයක්. හරි. පණ නැත්තම් අපි දාන්නේ which හරි that හරි. which for that. ඒ කියන්නේ කුමන එකද කියලා විස්තර කරනවා. මොන එකද කියලා. which for that ගන්න. හරි. එයා උත්ත වුණා. කතෘ වුණා. කර්මය වුණා. දැන් පණ නැත්තම් ඒක කතෘ කර්මය කියලා කියන්නේ නැහැ. උත්ත වුණත් අනුත්ත වුණත් which that තමයි දාන්නේ. වෙනසක් නැහැ. අයිතිය හවල්ලා ඒ whose ම තමයි. මේ දෙක සමානයි. whose be. ලියගන්න ගන්න. දැන් ඔය කියලා දුන්නේ relative pronoun එකක් දාන්නේ කොහොමද කියන පොඩි summary එකක්. මේ summary එක තියෙනවා මම ඉවසරේ පොතේ. හරි අර අහපු නිසා මේ කියලා දුන්නා මෙතන ඒක වචන බහුවචන මේක කොහොමද වෙනස් වෙන්නේ කියලා. මෙතන who කියන එක වෙනසක් නෑ. මෙයා ඒක වචන බහුවචන මේක වෙනසක් නෑ. which that වල වෙනසක් නැහැ. හැබැයි මෙතන ඊට අනුව මේ ක්‍රියාපද වෙනස් වෙනවා. boys නිසා s දැම්මේ නැහැ. ඒක වචන නිසා s එකක් දැම්මා. ඒක නෝට් කරගන්න. හරි. ඊට පස්සේ ස්ථානයක් විස්තර කරන්න. දාන place එකක් විස්තර කරන්න. place. ස්ථානයක් විස්තර කරන්න අපි දානවා where කියන එක. time එකක් විස්තර කරන්න අපි දානවා
when කියන එක. when කියන්නේ කොයි වෙලාවෙද, where කියන්නේ කොහෙද කියලා. හරි. එකක් නෝට් කරගන්න. හරි මේක තව කොටසක් තියෙනවා ඒක මම ඉස්සරහට කියලා දෙනවා. ඔය ටික දැන්ට පාඩම් කරගන්න. දැන් පොඩි ඇක්ටිවිටි එකක් කරනවා. හරි මේ ඇක්ටිවිටි කරන්න මේකයි ඕන වෙන්නේ. අපෝ බරම කියන්න මෙච්චරයි ඕන වෙන්නේ. පුජ්‍යලයක් නම් ඔයාලා සම්පූර්ණ වාක්‍ය දෙනවා 20 පුරවන්න තියෙන්නේ. පුජ්‍යලයක් නම් දාන්නේ එයා පත්‍රු නම් who. පුජ්‍යලයක් නම් එයා කර්මය නම් දාන්නේ whom. දෙයක් නම් අර නැත්තම් දාන්නේ which, that. ස්ථානයක් නම් දාන්නේ where. ටයිම් එකක් නම් වෙලාවක් නම් දාන්නේ when කියන එක. ඔය ටික මතක නම් මේක කරන්න පුළුවන්. බේසික්. Yang activity kita. Activity 1. A surgeon is a doctor. Surgeon can शल्य वैद्यवरया. A surgeon is a doctor. Blank performs operations. Blank performs. Perform කියන්නේ ක්‍රියාත්මක කරනවා. දැන් ડોක්ටර් එක වචන සෙස් එකක් ආවා. දැන් මේකට අදාළ මම කරන්න ඕනේ කිව් දුන්නේ නැහැ ටික වැඩි නිසා. අදාළ relative pronoun එක දාන්න. who the, which the, that the එක දාන්න. Number 2. A thermometer. A thermometer is an instrument. is කියන්නේ වෙනවා an instrument. උපකරණයක් වෙනවා. A thermometer is an instrument. thermometer කියන්නේ උෂ්ණත්වමානය. thermometer උෂ්ණත්වමානය. is used වෙන passive voice ඇවිල්ලා. ඒක පාවිච්චි කරනවා is used. අනිත් පැත්තෙන් පාවිච්චි කරනවා. to measure temperature. measure කියන්නේ මයිනවා. temperature උෂ්ණත්වය. මේක කියන්නේ මොකද්ද? උෂ්ණත්වමානය කියන්නේ උපකරණයක්ලු මොන උපකරණයකට විස්තර කරනවා? උෂ්ණත්වය මැනීමට අනිත් පැත්තෙන් පාවිච්චි කරනවා. I've got a cousin. මට ඉන්නවා ඥාති සහෝදරයෙක්. I have got කෙනෙක් එඩි කරලා. මට ඉන්නවා cousin කෙනෙක්. Blank. Hobby is gardening. එයාගේ විනෝදාංශය gardening. ගෙවතු වගාවල. Tell me a time. මේකට දුන්න උදාහරණයක්. We can meet. පොඩි ටකරගෙන තව 6ක් තියෙනවා. තව 4ක් තියෙනවා. ඉතින් ඉස්සෙන් පුරවන්න තියෙන්නේ who the, who's the, that the, which the ඒවා දාලා ඉස්සෙන් පුරවන්න තියෙන්නේ. අදාළ relative pronoun එක දාලා ඉස්සෙන් පුරවන්න. Nizam blank is one of my close friends. මගේ කිට්ටුම යාළුවන්ගේ කෙනෙක් වන නිසාම් rang me yesterday. මට ඊයේ කෝල් කළා.
මේක අතරම ඉස්සර පුරවන්න එක ලේසි. අදහස් තේරුම් ගන්න. ඒකයි වැදගත් වෙන්නේ. හරි අදහස් තේරුම් අරගෙන ඔයාලට තනියම මේ වගේ වාක්‍ය දාලා ලියන්න පුළුවන් වෙන්න ඕනේ. ඉවරනම් කියන්න. Tell me when you have finished. ඉක්මනට කරන්න. Sir. හරි ඉවරද? විශාල ඉවරද? ඔව් සර්. පුරුදු හරිද? පුරුදු හරිද? හරි ඔයාලා කනෙක්ෂන් එකේ පොඩි ප්‍රශ්න තියෙනවා සමහර අයගේ. සමහර අය එනවා. Hari, a surgeon is a doctor, blank, performs operations. A surgeon කියන්නේ ශල්‍ය වෛද්‍යවරයා. is a doctor. ශල්‍ය වෛද්‍යවරයා කියන්නේ is වෙනවා a doctor. ශල්‍ය වෛද්‍යවරයා කියන්නේ වෛද්‍යවරයෙක් වෙනවා. මොන වෛද්‍යවරයෙක්ද කියලා විස්තර කරනවා. a doctor කියන එක විස්තර කරනවා. a doctor කියන්නේ පණ තියෙන කෙනෙක් සහ ඒ වගේම මෙතන performs ක්‍රියාත්මක කරන්නේ doctorම තමයි නිසා කර්තෘ. නිසා අපි දාන්නේ who performs operations සත්කම් කරන. හරි. එතකොට
ශල්‍ය වෛද්‍යවරයෙක් කියලා කියන්නේ කවුද? සැත්කම් කරන ડોක්ටර් කෙනෙක්. A surgeon is a doctor. මොන ડોක්ටර් කෙනෙක්ද? Who performs operations. ශල්‍ය කර්ම සිදු කරන. හරි. A thermometer උෂ්ණත්මානයක් is වෙනවා an instrument. උෂ්ණත්මානය කියන්නේ උපකරණයක් වෙනවලු. එතකොට මෙතන පණ නැහැනේ. ඒකේ සවිධානයේ which කියන එක. is used passive voice. ඒ කියන්නේ අනිත් අය විසින් මේක පාවිච්චි කරනවා. which use කිව්වොත් උපකරණයක් පාවිච්චි කරනවා. මෙයා තමයි ක්‍රියාව කරන්නේ. is used දැම්මොත් මෙයා තමයි ක්‍රියාවට ලක් වෙන්නේ. එතකොට මෙතන මෙයා කර්මයක්. අනුත්තර. අනිත් අය විසින් මෙයා පාවිච්චි කරනවා. A thermometer is an instrument. උෂ්ණත්මානය කියන්නේ උපකරණයක් වෙනවලු. to which is used අනිත් අය විසින් පාවිච්චි කරන to measure කියන්නේ මනිනවා. මනින්නට temperature උෂ්ණත්වය. එහෙනම් උෂ්ණත්වයේ මයින්න අනිත් කට්ටිය විසින් පාවිච්චි කරන උපකරණයක්ලු උෂ්ණත්මානයක් කියලා කියන්නේ. හරි. I have got a cousin. මට ඉන්නවා cousin කෙනෙක්. ඥාති සහෝදරයෙක්. blank hobbies gardening. එයාගේ විනෝදාංශය is වෙනවා gardening. ගෙවතු වගාව වෙනවලු. cousin. මෙන්න මේ cousin ට අයිති විනෝදාංශය. අයිතිය හංගවන්න අපි දාන්නේ whose කියන එක. එහෙනම් I have got a cousin. මට ඉන්නවා cousin කෙනෙක්. whose hobby is gardening. සිය විනෝදාංශය ගෙවතු වගාව වෙන. එහෙනම් සිය විනෝදාංශය ගෙවතු වගාව වෙන cousin කෙනෙක් මට ඉන්නවා. I have got කිව්වත් සමානයි. I have කියන එකටම සමානයි. ඒ කියන්නේ මට ඉන්නවා. I have කියන්නේ මට ඉන්නවා. I have got කියන්නේ මට ඉන්නවා. මේ present perfect. tell me a time මට වෙලාවක් කියන්න. මොන වෙලාවක්ද? වෙලාව විස්තර කරන්න වෙන දානවා. when we can meet අපිට හමු විය හැකි. හරි. ඊට පස්සේ තියෙනවා Nizam is one of my close friends. මගේ හොඳම යාළුවන්ගේ කෙනෙක්. rang me yesterday මට ඊයේ කතා කළා. එතකොට Nizam කියන පණ තියෙනවා. සහ එයා තමයි මෙතන rang කළේ. මට කතා කළේ. ක්‍රියාව කළෙත් මෙයා කතුරු. මේ සමදාන්නේ who. එහෙනම් Nizam who is one of my close friends. මගේ පිටුම යාළුවන්ගේ කෙනෙක් වෙන Nizam rang me මට කතා කළා yesterday ඊයේ. හරි පයියා. මොකද දෙන්නේ සැරිසරේ? මොකද දෙන්නේ සැරිසරේ? හටේනවද? battery බැස්ස වොන්. උත්තරේ ලාපද? හරිද? උත්තරේ ලියන්න ගන්න. හරි සර්. හරිද? සෙනෙත් හරිද? නෑ සර්. මග පණ තියෙනවා නම් එයා කතුරු නම් දාන්නේ who. පණ තියෙනවා නම් එයා කතුරු නෙමෙයි කර්මය නම් දාන්නේ whom. අයිතිය හංගවන්න දාන්නේ whose. පණ තිබ්බත් පණ නැතත් අයිතිය හංගවන්න whose. වෙලාවක් නම් when දානවා. ස්ථානයක් නම් where කියන එක දානවා. හරිද බොලේ මගන්නද දැන්? සෙනෙත් බොලේ මගන්නද? බොලේ මගන්නද? පිළිවෙලද? හරි සර් ලියලි. හරි.
number 6 එහෙනම්. සර් ලියලි ඉවරයි මකන්න. හරි. Number 6. It's an old movie. ඒක පරණ චිත්‍රපටයක්. It's an old movie. Blank. Title I have forgotten. Title I have forgotten. ඒක පරණ චිත්‍රපටයක් වල මට මාතෘකාව අමතක වෙච්ච. ටොපික් එක අමතක වෙච්ච. ඊළඟ My friend Ravi. මගේ යාළුවා වන Ravi. Blank. We met at the library yesterday. We met. අපි හමු වුණා. At the library. පුස්තකාලයේදී. Yesterday. ඊයේ. Reads කියවනවා. At least කියන්නේ අඩු ගානේ 2 books every month. My friend Ravi, මගේ යාළුවා Ravi. We met at the library yesterday. ඊ අපිට පුස්තකාලයේදී හමු වෙච්ච මගේ යාළුවා Ravi reads කියවනවා at least අඩු ගානේ 2 books පොත් දෙකක්වත් every month හැම මාසෙම. The factory. Blank. My uncle works. He's going to close down. Close down කියන්නේ වහලා දානවා. He's going to close down. වහලා දාන්නයි යන්නේ. මගේ මාමා වැඩ කරන ෆැක්ටරි එක වහලා දාන්නයි යන්නේ. Number 9. තව දෙකක් දෙන්න. Sujita is the girl. Blank. Father works in an embassy. Embassy කියන්නේ තානාපති කාර්යාලය. තාත්තා තානාපති කාර්යාලයක වැඩ කරන ගැහැණු ළමයා තමයි සුජිතා. अंतिम एक show me the place මට ස්ථානය පෙන්නන්න. The accident took place. take place කියන්නේ සිද්ධ වෙනවා, took place කියන්නේ සිද්ධ වුණා. ක්‍රියාකරු සිදු ස්ථානය මට පෙන්නන්න.
කියන්න කියන්නේ කවුද කියලා මට පේනවා. සර් මට 3ට තව පන්තියක් තියෙනවා සර් ඒකින්ද සර් මට විනාඩි 2ක් විතර කලින් යන්න. හරි. ඉවරද? ඉවරද? ඔව් සර්. YouTube දැම්මම ඉවරයි සර්. YouTube දැම්මම මට මග යන මොන හරි ටිකක් තියෙනවනේ ඒක බලා ගන්න. ලින්ක් එක දාන්න. එතන හරිද? හරි සර්. It's an old movie. ඒක පරණ චිත්‍රපටයක්. Title I have forgotten. මාතෘකාව I have forgotten. මට අමතක වෙලා තියෙනවා present perfect tense. හරි. මේ චිත්‍රපටයේ අයිති මාතෘකාව මට අමතක වෙලා තියෙන්නේ. මේ old movie කියන චිත්‍රපටයට අයිති මාතෘකාව තමයි අමතක වෙලා තියෙන්නේ. අයිති හමකට මොකක්ද දාන්නේ? whose. පණ තිබ්බත් පණ නැතත් whose තමයි දාන්නේ මේ title කියන්නේ මාතෘකාව මෙන්න මේ චිත්‍රපටයට අයිති මාතෘකාව. whose title ඒ කියන්නේ මේ movie එකට අයිති title එක. It's an old movie එක පරණ චිත්‍රපටයක්. whose title I have forgotten. මාතෘකාව මට අමතක වෙච්ච. My friend Ravi මගේ යාළුවා වන Ravi we met අපි මුණ ගැහුණා. we තමයි subject එක met තමයි verb එක. අපි මුණ ගැහුණා. අපි මුණ ගැහුනේ කාවද? Ravi ඉව. එහෙනම් Ravi කියන්නේ කර්මය. අපි තමයි ක්‍රියාව කළේ. Ravi තමයි මුණ ගැහුණා කියන ක්‍රියාවට ලක් කොටි. තමයි object. it's දාන්නේ whom. My friend Ravi whom we met. ඒ කියන්නේ අපි මුණ ගැහිච්ච Ravi මගේ යාළුවා වන Ravi අපි මුණ ගැහිච්ච පුස්තකාලයේදී ඊයේ. අපි ඊයේ පුස්තකාලයේදී මුණ ගැහිච්ච Ravi reads කියවනවා at least 2 books. අඩු ගානේ පොත් දෙකක්වත්. at least කියන්නේ අඩු ගානේ every month හැම මාසෙම. එයා අඩු ගානේ හැම මාසෙම පොත් දෙකක්වත් කියවනවා. හොඳ ළමෙක් නේ. වෙන පොත් 10ක් විතර කියනවානේ. හරි. අපිට ඊයේ පුස්තකාලයේදී හමු වෙච්ච මගේ යාළුවා වන Ravi හැම මාසෙම අඩු ගානේ පොත් දෙකක්වත් කියවනවා. The factory කර්මාන්ත ශාලාව ස්ථානයක් නිසා ඔයා දාන්නත් පුළුවන් සහ මෙතන මොන එකද කියන්නේ විශ් දාන්නත් පුළුවන්. ඔයා හරි විශ් හරි දෙකම හරි. මොන එකද? factory එක මොන factory එකද? which my uncle works. factories ගොඩක් තියෙනවා. මොන factory එකද? මගේ මාමා වැඩ කරන factory එක. The factory which my uncle works. නැත්නම් where my uncle works. මගේ මාමා වැඩ කරන factory කර්මාන්ත ශාලාව is going to close down. වහන්නයි යන්නේ. හරි. is going to close down කියන්නේ වහන්නයි යන්නේ. Sujita is the girl. Sujita තමයි ගැහැණු ළමයා. එයාගේ තාත්තා. එයාට අයිති තාත්තා. අයිති හංගවන්න whose. හරි. Whose father works in an embassy. embassy කියන්නේ තානාපති කාර්යාලය. තේරුම ලියා ගන්න embassy තානාපති කාර්යාලය. එහෙනම් Sujita is the girl. Sujita තමයි ගැහැණු ළමයා. මොන ගැහැණු ළමයාද? තාත්තා තානාපති කාර්යාලයක වැඩ කරන. Whose father works in an embassy. එහෙනම් සිය පියා තානාපති කාර්යාලයක වැඩ කරන girl තමයි ගැහැණු ළමයා තමයි කවුද? Sujita. Show me the place. show පෙන්නන්න me the place. මට ස්ථානය පෙන්නන්න. මොන ස්ථානයද? ස්ථානය විස්තර කරන මොන ස්ථානයද කියලා. එන්න මේ noun එක විස්තර කරනවා. මොන ස්ථානයද කියලා විස්තර කරන්න. ස්ථානය නිසා ඔයා දාන්නේ the accident ක්‍රියානතුර took place. took place කියන්නේ සිද්ධ වුණා. phrasal verb එකක්. කොටස් දෙක verb එකක්. phrasal verb එකක්. සිද්ධ වුණා. ක්‍රියානතුර සිද්ධ වුණා. the accident took place. where the accident took place. ක්‍රියානතුර සිදු වූ ස්ථානය. හරි. show me the place where the accident took place. ක්‍රියානතුර සිදු වූ ස්ථානය මට පෙන්නන්න. show me the place කියන්නේ මට ස්ථානය පෙන්නන්න. මොන ස්ථානයද? where the accident took place. ක්‍රියානතුර සිද්ධ වෙච්ච.
අද පොඩ්ඩක් ඊළඟ එසේ එකක් ලියන්න හිටියේ. ඒක ඒ කියන්නේ දිග එසේ එකක් තිබ්බා. ඒක මට දෙන්න දැන් වෙලා මදි. අර පැරග්‍රාෆ් එකක් තිබ්බා එදා අපි ලියලා රීඩින් බුක්ස් කියන්නේ. ඒක සම්පූර්ණයෙන් ලියලා තියෙන්නේ. රීඩින් බුක්ස් කියන්නේ අර දැන් මේ ඩුවෝ එකකින් කරද්දි ක්ලාස් එක ගිය මාසේ my favorite pastime කියන්නේ ඒක සම්පූර්ණයෙන් ලියලා තියෙන්නේ. මට සමහර කටි කිව්වා ඒක ලියගන්න බැරි වුණා කියලා. හරි ඒක අපි පොඩ්ඩක් විස්තර කරනවා අපව පාරක්. ඒක ගන්න. my favorite pastime. මගේ ප්‍රියතම විනෝදාංශය. මේක ඇත්තටම මේ එසේ එකක්වත් නෙමෙයි. මේක ඇත්තටම එසේ එකක්වත් නෙමෙයි. පැරග්‍රාෆ් එකක්. ඡේදයක් විදිහට තමයි දෙන්නේ. මොකද ඔයාලට ඔල් වලට එනවා රචනා ලියන්න වෙනම වෙනවා ලකුණු 15ක්. ඒකට පැරග්‍රාෆ් ඡේද ලියන්නත් එනවා. සාමාන්‍ය වචන 50ක් 60ක වගේ ඡේදයක් ලියන්නත් එනවා. ඒකට ලකුණු 5ක් හම්බ වෙනවා ෆස්ට් පේපර් එකේ. ෆස්ට් පේපර් එකේ අන්තිම ප්‍රශ්නේ. එසා ඡේද ලියන්නත් හුරු වෙන්න මම පොඩ වැඩිපුර කරුණු දාලා වචන 50කට වඩා වැඩියෙන් දුන්නා. හරි. ඒතර මේකට අර එච්චරම සැලැස්මක් ඕනේ. හැබැයි මේකට සැලැස්මක් ඕන. ලොකුවටම හිතන්න දෙයක් නැහැ. හරි මම මේක දෙන්නම්. ඒකට පොඩි හැඳින්වීමක් ගන්නවා. my favorite pastime මගේ ප්‍රියතම විනෝදාංශය is වෙනවා මොකද්ද reading books පොත් කියවීම මගේ ප්‍රියතම විනෝදාංශය පොත් කියවීම වෙනවා. මම කියවනවා විවිධ වර්ගයේ පොත්. I read various kinds of books. I read කියන්නේ මම කියවනවා various විවිධ වර්ගවල kinds of කියන්නේ වර්ගවල books පොත්. හරි මම කියවනවා විවිධ වර්ගවල පොත්. I read various kinds of books. මම ආසයි කියවන්න දැන් පොත්වල නම් ටිකක් දානවා. මගේ ප්‍රියතම විනෝදාංශය පොත් කියවීම මම කියවන විවිධ වර්ගවල පොත්. I read මම කියවනවා මොන වගේ පොත්? I read novels නවකතා short stories කෙටි කතා. හරි ඊට අමතරව biographies කියන්නේ චරිත කතා. comics ඒ කියන්නේ චිත්‍ර කතා කාටුන් වගේ. comics කියන්නේ චිත්‍ර කතා. හරි poetry කවි පොත්. අපි ලිස්ට් එකක් ලියලා අන්තිමට end දාලා අපි කියමු ටෙක්ස්ට් බුක්ස්. ඒ කියන්නේ ඔය විෂය සම්බන්ධ පොත්. තවනවා කියන පොත් දාන්න පුළුවන් adventure stories, ප්‍රාසජනක කතා, බුද්දිස් බුක්ස්, බෞද්ධ පොත් ඒ වගේ දාන්නත් පුළුවන්. හරි. ඒ අතර දාමු මගේ ප්‍රියතම පොත. my favorite book වෙනවා is මගේ ප්‍රියතම පොත වෙනවා is මොකද්ද? පොතේ නම දාමු ඔලිවර් ට්විස්ට්. ඔයගලන් කැමති පොතේ නම ඔයගොල්ලෝ දාන්න. my favorite book is Oliver Twist. හරි මම පොත් කියවන විට පොතේ තියෙන දේවල් මම මගේ මනසේ ඉමැජින් කරගන්නවා මවා ගන්නවා. I imagine මම හිතින් මවා ගන්නවා. ඉමැජින් කියන්නේ හිතින් මවා ගන්නවා. I imagine the things of the book. පොත්වල තියෙන දේවල්. I imagine කියන්නේ මම හිතින් මවා ගන්නවා. The things of the books. පොත්වල තියෙන දේවල්. කොහෙද මවා ගන්න? In my mind. මගේ මනසේ මවා ගන්නවා. මම පොත් කියවන විට when I am reading books. හරි මම පොත් කියවන විට පොත්වල තියෙන දේවල් මම මගේ හිතේ මවා ගන්නවා. එම නිසා කියන්නේ therefore
දැන් මේ හිතින් මවාගත්ත දේවල් ඒවට අපි කියනවා ඒවා කියලා දේ. play like a film ෆිල්ම් එකක් වගේ play වෙනවා. in my mind මගේ සිතේ ෆිල්ම් එකක් වගේ play වෙනවා. in my mind මගේ මනසේ. Ready Nagalia? හරිද? සෙනෙට හරිද? කියලාද? කියලාද? හරි බොනේ මහන්නද? ඉරණ කියන්න. හරි ඊට පස්සේ අපි කියන්න පුළුවන් මම නිදහස් හැම වෙලාවෙම මම පොත් කියවනවා. I read books. මම කියවනවා පොත්. හැම වෙලාවෙම කියන්නේ whenever conjunction එකක්. whenever හැම වෙලාවෙම. I am free. I am free කියන්නේ මම නිදහස්. I read books. මම කියවනවා පොත්. whenever I am free. I am free කියන්නේ මම නිදහස්. whenever I am free කියන්නේ මම නිදහස් හැම වෙලාවෙම I read books. මම කියවනවා පොත්. මම බොහෝ දේවල් ඉගෙන ගන්නවා පොත් කියවීම මගින්. මම ඉගෙන ගන්නවා I learn. බොහෝ දේවල් many things. I learn many things මගින් by කියවීම කියන්නේ reading. Reading books පොත් කියවීම by reading books පොත් කියවීම මගින්. ඒතර I learn many things මම ඉගෙන ගන්නවා බොහෝ දේවල් by reading books පොත් කියවීම මගින්. ඒක මට දැනුම වගේ විනෝදාස්වාදය දෙනවා. It gives me knowledge. It gives එක දෙනවා. It කියන එක වචන නිසා S එකක් ආවා. ඒක දෙනවා මට knowledge. ඒක දෙනවා මට දැනුම. හරි. ඒ වගේම කියන්නේ as well as දානවා. As well as කියන්නේ ඒ වගේම. විනෝදාස්වාදය කියන්නේ entertainment. ඒක මට දැනුම වගේ විනෝදාස්වාදය දෙනවා. හරි මට ඉගෙන ගන්න පුළුවන් I can learn මොනවද බලන්න පොත් කියලා ඉගෙන ගන්න පුළුවන්. අලුත් වචන vocabulary spelling grammar. හරි ලියන්න I can learn මට ඉගෙන ගන්න පුළුවන්. හරි vocabulary අලුත් වචන spelling grammar ව්‍යාකරණ හරි
තමන දෙක ගන්න පුළුවන්. අපි දාමු තව and අලුත් දේවල් new things by reading පොත් කියවීම මගින් by reading books. මගේ ලිවීමේ කුසලතාව වැඩි කරන්න එක ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. ඒක උදව් කරලා තියෙනවා. It has helped me. It has helped. Present perfect. It has helped me. ඒක මට උදව් කරලා තියෙනවා. To enrich. Enrich කියන්නේ පොහොසත් කරගන්න. My writing skill. මගේ ලිවීමේ කුසලතාව. ඒකටත් කියන අපි 2 කියලා දාන අන්තිමට. ලිවීමේ කුසලතාව writing skill ඒක enrich කරගන්න. enrich කියන්නේ පොහොසත් කරගන්න. වැඩි දියුණු කරගන්න. ඔයාගේ writing skill එක වැඩි දියුණු කරගන්න ඒක මට උදව් වෙලා තියෙනවා. it කියන එක වශයෙන් හැමසෙම has කියන එක තමයි දාන්නේ have නෙමෙයි. it has helped me කියන්නේ ඒක මට උදව් කරලා තියෙනවා to enrich වැඩි දියුණු කරගන්න my writing skill මගේ ලිවීමේ කුසලතාව. හරි හොඳට පොත් කියවම හොඳට රචනා එහෙම ලියන්න පුළුවන්. Hari. Reading books is also a way to relax. Reading books කියන්නේ පොත් කියවීම is also a way එක ක්‍රමයක් වෙනවා to relax වෙන්න සංසුන් වෙන්න and reduce stress ආතතිය අවම කරගන්න reduce කියන්නේ අඩු කරගන්නවා stress ආතතිය ඒක ආතතිය අඩු කරගන්න සහ relax වෙන්න way එකක් වෙනවා කියන්නේ විදිහක් වෙනවා ඊට අමතරව ඒක මගේ නිර්මාණශීලී හැකියාව දියුණු කරනවා apart from that කියන්නේ ඊට අමතරව හරි එකට යන්න ඕන ස්පේස් නෑ apart from that ඊට අමතරව it improves ඒක දියුණු කරනවා it එක ඉන්සයිට්ස් ඒක දියුණු කරනවා my creative thinking නිර්මාණශීලී චින්තනය and wisdom කියන්නේ ප්‍රඥාව තමයි ප්‍රඥාව සහ නිර්මාණශීලී චින්තනය වැඩි දියුණු කරනවා ඊට කලින් ඊපස් තමයි වගන්ති දෙකක් විතර වගේ ලියලා ලස්සනට පැරග්‍රාෆ් එක අවසන් කරන්න පුළුවන්. ඒක මේක ලොකු පැරග්‍රාෆ් එකක්. නැත්නම් මේක පොඩි රචනාවක් කියලා ගන්නත් පුළුවන්. රචනාවක් නම් මේක වෙන කරලා ලියන්න වෙනවා. අපි ඉස්සරහට රචනාව ලියන්නේ කොහොමද කියලා YouTube එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ වගේ හරියට ඕගනයිස් කරලා රචනාවක් ලියන ඒවා ඉස්සරහට කරනවා. හරි. Reading is a very useful companion. Reading කියවීම is වෙනවා a very useful ගොඩක් ප්‍රයෝජනවත් companion කියන්නේ යාළුවා මිතුරා කියවීම ගොඩක් හොඳ මිතුරෙක් වෙනවා ගොඩක් ප්‍රයෝජනවත් මිතුරෙක් වෙනවා very useful ඉතා ප්‍රයෝජනවත් companion මිතුරෙක් reading කියවීම is වෙනවා කියවීම ගොඩක් හොඳ මිතුරෙක් වෙනවා හරි and it removes and සහ it ඒක removes ඉවත් කරනවා මොකද loneliness පාළුව තනිකම ඔක්කොම පාළුවනේ හරි එම නිසා එහෙයින් කියන්නේ අපිට දාන්න පුළුවන් hence කියලා hence කියන්නේ එහෙයින් we should develop අපි දියුණු කරගත යුතුයි කියවීමේ පුරුද්ද ලස්සනට කියන්න පුළුවන් the habit of reading
habit කියන්නේ පුරුද්දනේ. the habit. පුරුද්ද of reading. කියවීමේ පුරුද්ද. hence කියන්නේ hey we should develop. අපි දියුණු කරගන්න යුතුයි. මොකද? the habit of reading. කියවීමේ පුරුද්ද. හරි ඉතින් සඳහන් කරුණු නිසා අපි කියවීමේ පුරුද්ද දියුණු කරගන්න යුතුයි කියලා ඒක නැත්නම් පැරග්‍රාෆ් එක අවසන් කරන්න පුළුවන්. හරි නේද නතමු. අයෝන්